සුපටිපන්නෝ භගවතෝ සාවක සංඝෝ උජුපටිපන්නෝ භගවතෝ සාවක සංඝෝ ඥායපටිපන්නෝ භගවතෝ සාවක සංඝෝ සාමීචිපටිපන්නෝ භගවතෝ සාවක සංඝෝ යතිදං චතුන්තාරි පුරිස යුගානි අට්ඨ පුරිස වංගරා ඒස භගවතෝ සාවක සංඝෝ ආහුරියෝ පාහුරියෝ දංකිනියෝ අංජලි කරණියෝ අනුත්තරං පුඤ්ඤං කෙත්තං ලෝකස්සාති शोभमान माणिक्येतु බුදුරජාණන් වහන්සේ අපේක්ෂා කළ පරිද්දෙන් ප්‍රතිපත් පූජාවේ නිතරම උන්වහන්සේ ප්‍රදෙමි දෙස් විදේශයන්හි සියලු මිනිසුන්ගේ හිතසුව පිණිස සිදු කරන ධර්ම ප්‍රචාරණයට තවත් එක් අංගයක් ලෙසින් මේ ඕස්ට්‍රේලියාවේ විවිධ ප්‍රදේශවල සැරිසරමින් උන්වහන්සේගේ ධර්ම ප්‍රචාරණ ගමනේ අද පර්ත් නුවර අපි වෙනුවෙන් වෙන් වූ ඒ පින්වත් සුපින්වත් මොහොතයි මේ. ඒ අරහත් අජය එක සිතින්ම තරා එකම ආසනයක එකම ඉරියව්වකින් දැන් බිඳකුත් නොවනදා පැය 12කට අධික කාලයක් පැය 5 වන තුරුම බුදු ගුණයෙන් විදර්ශනාවෙන් අප සිත් පහන් කරන සසර අතරමං වූ අප සංසාරණය නිවන් මඟ පසක් කරන්නට වෙහෙසෙන්නා වූ මහා බුදු පුත්‍රයන් වහන්සේ ඔබ වහන්සේ අපගේ හදපිරි නමස්කාරය වේවා. බෙලිගුඩොය සීල සමාහිත ආරණ්‍ය සේනාසන වාසී ආචාර්ය රාජකීය පඬිත් අරිය වංශාභිරජ අවසරයි නම කියන්නට අතිපූජනීය බලංගොඩ රාජ ස්වාමීන් වහන්සේ ඔබ වහන්සේගේ පුණ්‍යවන්ත ජීවිතය සසුන් මෙහෙවර පිරිසම සුවිශාල ශක්තියක් වේවා. තුරුණුවන්ගේ අනන්ත ගුණ බලයෙන් නිරෝගී සුව ඔබ වහන්සේට අත් වේවා. දීර්ඝායු වේවා. සියලු දෙවියෝ ඔබ වහන්සේව ආරක්ෂා කරනවා. ප්‍රාර්ථනා කරන බෝධියකින් නිවන් මඟ අවබෝධයේ පිණිසම මේ ලැබූ සසුන් දිවිය පාරමිතාවක් නොවේවා. අප විසින් රැස් කර ගන්නා වූ කුසල කර්මයන් ඔබ වහන්සේට අනුමෝදන් වේවා. ඉතින් චාරිත්‍රානුකූලව දෙහත්වට්ටිය පූජා කරමින් උන්වහන්සේට ධර්ම දේශනාව සඳහා ආරාධනා කිරීම සඳහා ප්‍රධාන සංවිධායක මේ අවස්ථාවේ ප්‍රධාන සංවිධායක නන්දිකා මිරිහාන මහත්මියටයි මේ මගේ ආරාධනය. සාදු සාදු සාදු. දැත මලලේ පමහගෙන අප සරණ ගිය ඒ භාග්‍යවත් වූ අරහතෝ දසබලධාරී සිරිමත් ගෞතම බුදුරජාණන් වහන්සේගේ නාමස් විහිදෙන සිරිපාපියුම් අභියස උත්තමාංග නමස්කාරයෙන් වේවා යන අදහසින් සාදු කියලා වන්දනා කරනවා.
Sadhu, sadhu, sadhu. Samanta Cakkavalesu Atra Gattantu Devata Saddhammang Muni Rajassa Sunantu Sagga Mokkadam Dhammasavana Kalo Ayam Bhadanta Dhammasavana Kalo Ayam Bhadanta Dhammasavana Kalo Ayam Bhadanta Suvisuddha Silesu Sindhupamassa Samadhi Dhammesu Pathavi Samassa Ananta Jnanesu Gaganupamassa Namami Sirasa Sirigotamassa Pirisidu Silkanda Samudura Sema Nisala Samadhiya Mihikata Sema Ananta Jnanaya Ahasak Sema Siripa Abhiyasa Pinipa Deva Sadhu, sadhu, sadhu. Namo tassa bhagavato arahato samma sambuddhassa. Namo tassa bhagavato arahato samma sambuddhassa. Namo tassa bhagavato arahato samma sambuddhassa. Cattaro me bhikkhave dhamma manussa bhutassa bahukara hunte katame cattaro Sampurisa samsevo sadhamma savanam yonisot manasikaro dhammanu dhamma patipatti ime ko bhikkhave cattaro dhamma manussa bhutassa bahukara hunti Viharadhipati Swamin Wahanse ඇතුළු විහාරවාසී මහා සංඝරත්නයන් අවසරයි ඒ වගේම වැඩම කොට වදාළ බුත්තල බුදුගල්ලෙන අරණ්‍ය සේනාසනාධිපති අස්මදාචාර්ය පින්වත් ලොකු ස්වාමීන් වහන්සේගෙන්ද මහා සංඝරත්නයෙන්ද මට සමාව අවසර ලැබේවා ශ්‍රද්ධාවන්ත පින්වතුන්ලාට පින්බර සැන්දෑවක් වේවා කියලා මම බොහෝම මෛත්‍රියෙන් ආශිර්වාද කරනවා ප්‍රාර්ථනා කරනවා නැවතත් ඔබ ධම් පදයකින් ආමන්ත්‍රණය කරන්න ලැබීම ගැන මම බොහෝම සතුටු වෙනවා අනුමෝදන් වෙනවා බුදුරජාණන් වහන්සේගේ පහළ වීම අපේ ජීවිතවලට මේසා අසිරියක් සලසා දුන් හැටි විද්‍යමානයි ජීවමානයි බුදුරජාණන් වහන්සේගෙන් අප ලද නොහිම් සැනසීම තවදුරටත් චතුරාර්ය සත්‍ය අවබෝධය දක්වාම ගලා බස්නා
හද සිසිලටපත් කරන සැනසීමක්, ඒ වගේම විමුක්තියක්, විද්‍යාවක්, නිදහසක්. සසරට වැටුණ සත්වයන්ට බුදුරජාණන් වහන්සේගේ දහම් දිය දහර මුණ ගැසෙන තුරුම කෙලෙස් 10 කෙලෙස් පිපාසය නිවා ගන්නට ලැබෙන්නේ නැහැ. කවදා හෝ කොයිම් ඕම කාලයක කිසියම් ඕම තැනකදී තථාගත ධර්මයේ මුණ ගැසුණොත් විතරක් සංසාර සරතැස නිමි විසඳී යනවා. බුදුරජාණන් වහන්සේගේ අමා ධර්මයෙන් විතරයි පුද්ගලයෙකුට අවබෝධය, නිවහල් බව, විද්‍යාව, විමුක්තිය, අස්වැසිල්ල, පරිනිර්වාණය ලබා දෙන්නට පුළුවන්කම තියෙනවා. හේතුව කුමක්ද? බුද්ධෝසෝ භගවා බෝධාය ධම්මං දේසේති. සම්මා සම්බුද්ධත්වයේ ලැබූ ඒ මුනිවරයන් වහන්සේ අප සියලු දෙනාට පරම සත්‍යය අවබෝධ කර ගැනීම පිණිස දහම් වදාළා. සන්තෝෂෝ භගවා සමතාය ධම්මං දේසේති. පරම ශාන්ත බුදුරජාණන් වහන්සේ අප සියලු දෙනාට ශාන්තිය පිණිසම ධර්ම දේශනා කොට වදාළා. දන්තෝසෝ භගවා දමතාය ධම්මං දේසේති. පරිපූර්ණ වශයෙන් උපරිම හික්මීමක් ලැබූ ජීවිතයක් ඇතිව ඒ ගෞතම බුදුරජාණන් වහන්සේ අපට උපරිම හික්මීමක් පිණිස අමා ධර්මය දේශනා කොට වදාළා. අසත්තෝසෝ භගවා අසත්තාය ධම්මං දේසේති. අස්වැසිලි ලැබූ අපේ ශාස්ත්‍රෝන් වහන්සේ අපට සදාතනික අස්වැසිල්ල පිණිස අමා ධර්මය දේශනා කොට වදාළා. පරිනිබ්බුතෝසෝ භගවා පරිනිබ්බානාය ධම්මං දේසේති. ක්ලේශ පරිනිර්වාණයෙන් පිරිනිවී සැනසුණ බුදුරජාණන් වහන්සේ අපට ක්ලේශ පරිනිර්වාණයෙන් පිරිනිවීම පිණිස අමා ධර්මය දේශනා කොට වදාළා. අවබෝධයෙන් යුතු මුනිවරයන් වහන්සේ අපට අවබෝධය පිණිස අමා දහම් දේශනා කොට වදාළා. කරුණාවේ, මෛත්‍රියේ, අනුකම්පාවේ, මිහිරියාවෙන් හදවත පිරී ගිය ගෞතම මහා මුනිවරයන් වහන්සේ ඔබේ මගේ හද සංතාන තුල කරුණාවේ මිහිර දැනවීම පිණිස, මෛත්‍රියේ සිහිලස දැනවීම පිණිස, දයාවේ සිසිලස ඇඟවීම පිණිස, විද්‍යාවේ විමුක්තියේ මහිමය ඇඟවීම පිණිස, හඳුන්වා දීම පිණිස අමා ධර්මය දේශනා කොට වදාළා. එනිසා මේ දහම් අසන්නට හොඳයි. නැවත නැවත ශ්‍රවණය කරමින් ජීවිතයට පමුණුවා ගන්නට සොඳයි. බුදුරජාණන් වහන්සේ වදාළේ චත්තාරෝ මේ භික්ඛවේ ධම්මා මනුස්ස භූතස්ස බහුකාරා හොಂತಿ. මහණෙනි, මේ මිනිස් ජීවිතයට පැමිණි පුද්ගලයාට කරුණු හතරක් බොහෝම උපකාරයි, බහූපකාරයි. ඒ කරුණු හතරෙන් එකක් තමයි සත්පුරුෂයාගේ දැකීම, ඇසුරු කරන්නට ලැබීම, සත්පුරුෂයා හා මොහොතක් නමුත් කල් ගෙවන්නට ලැබීම. ඒක මිනිස් ලෝකයට ආපු කෙනෙකුට ලැබෙන බොහෝම ප්‍රයෝජනවත් සම්පතක්. ඊළඟට ඒ සම්පත හේතු කරගෙන ලැබෙන සද්ධර්ම ශ්‍රවණය මිනිස් ලෝකයට ආපු කෙනෙකුට ලැබෙන අනුත්තරීයම ප්‍රතිලාභයද පින්වතුනි එයයි. ලෝකේ අහන්ත බොහෝ දේවල් තියෙනවා. බොහෝ දෙනා බොහෝ දේ බොහෝ උද්‍යෝගයෙන් ශ්‍රවණය කරනවා. තන්තකෝ අනරියං අනත්ථ සංහිතං. ඒ ඇසීම් සමස්තයම අනාර්යයි, අනත්ථ සංහිතයි. හේතුව කිම? ඒ බාහිර ලෝකේ ඇසෙන කතා, දෙතිස් කතා අහන්න මේ සිත අපාරිශුද්ධියටපත් වෙනවා. කෙලෙසුන්ගෙන් ආවෘත වෙනවා. නූපන් කාම ඡන්දය, ව්‍යාපාදය, නීවරණ උපදිනවා. විමුක්තිය විද්‍යාව පිණිස පවතින්නේ නැහැ.
එනිසා ඒ ඇසීම් සියල්ලම හරසුන් ශ්‍රවණයන් කියලායි බුදුරජාණන් වහන්සේ දේශනා කළේ. එනමුත් මේ අමාදහම් ඇසීම මොන තරම් අර්ථවත්ද යන වග ශ්‍රාවක ශ්‍රාවිකා චරිතවලින් අපට කියා දුන්නා. බුදුරජාණන් වහන්සේ පහළ වූ විගසම සත්සතිනිමා අවසන් කොට එළඹි ඇසල පුන් පොහෝ දවසක සුදු සඳ මණ්ඩල නැගෙන නිශායම මුවදොර ඉසිපතන හිගදාය නැමැති තපෝ වනයේදී පංච වර්ගීය තාපසවරුන් ආමන්ත්‍රණය කොට අවබෝධ කළ අමා දහම් සුලලිත වාක් ස්වරයෙන් මනෝහර කොට දෙව් බඹලොව අරා ඇසෙනසේ දේශනා කොට වදාළා. පස්වග තාපසවරුන් අතරින් කොණ්ඩඤ්ඤ තාපසතුමා ඇතුළු දෙවියන්ගෙන්ද බ්‍රහ්මයන්ගෙන්ද 18 කෝටියක් පමණ සත්ව ප්‍රජාවක් මඟඵල නිවන් ලබා ගෞතම බුදුරජාණන් වහන්සේ වැඩි ශාන්ති පුරයට වැඩම කළා ගමන් කළා. එහෙම ඉතිහාසයෙන් හමායන අමා පවනැල්ල තමයි මේ සාන්ත සුවදායක දහම් අමා පවනැල්ල. ඇසීමම හද සැනසීමක්, මෙනෙහිවීමම හද සැනසීමක්. පින්වතුනි, සත්පුරුෂ ඇසුරයි සද්ධර්ම ශ්‍රවණයයි මිනිස් ලෝකේ උපන් ශ්‍රාවකයෙකුට මහා නිධානයන් පහළ වීම හා සමානයි. මක්නිසාද ඒ තුළ තමයි යෝනිසෝ මනසිකාරය ගොඩනැගෙන්නේ. ධර්මානුධර්ම පිළිවෙතට අවතීර්ණ වන්නේ. අද මේ සැදැහැති ශ්‍රාවක ප්‍රජාව හිමිදිරි පහන් දොර පතන් මේ වෙහෙරට එකතු වෙලා ධර්ම ප්‍රචාරයේ වැඩම කරපු ඒ මහා ශ්‍රාවක සංඝයා පිළි අරගෙන ගෞරවාදරයෙන් ඒ උතුමන්ගේ අවවාද අනුශාසනා ලබමින් සමීපාදර ඇසුර ලබමින් බණ දහම් පුරුදු කරලා දැන් මේ වැඩසටහන නිමාවන මොහොත අවසන් වන මොහොත. එනිසා මේ පින්වත් පිරිස මනුස්ස ලෝකයේ ලදමනා යම් බඳු උලාර කරුණක් වේ නම් ඒ කරුණ ජීවිතයේ ලබා උපන් පිරිසක්. ඒ මතු හිත ඇතුලෙන් අප්‍රමාණ සන්තෝෂයකටපත් වෙන්න. පින්වතුනි, මේ ලෝකය තුල බුදුරජාණන් වහන්සේ මෙහිම දේශනා කළා. චතුන්නම් භික්ඛවේ ධම්මානම් නත්ථි කෝචි පාටි භෝගෝ. මහණෙනි, මේ ලෝකේ කරුණු හතරකට පොරොන්දුවක් දෙන්න ගිවිසුම් ගසන්නට කවුරුවත්ම ඉදිරිපත් වෙන්නේ නැහැ. මේ ලෝකයේ කරුණු හතරක් තුළ ඒ කරුණු හතරට සත්වයාට මුහුණ දෙන්නම සිද්ධ වෙනවා. ඒ කරුණු හතර පිළිබඳව කවුරුවත් දේවෝවා මාරෝවා සමනෝවා බ්‍රහ්මාවා නත්ථි කෝචි පාටි භෝගෝ. කිසිම කෙනෙක් ඉදිරිපත් වෙන්නේ නැහැ මට පුළුවන් ඔය කාරණේ වෙනස් කරන්න කියලා. කවුරුවත් හයියට ඉදිරිපත් වෙන කෙනෙක් නැත්තේ. මේ මිනිස් ලෝකේ දෙව් බඹලවත් නැහැ. මොනවද ඒ කරුණු හතර? ඒවා අපේ ජීවිතයේ විද්‍යමාන කරුණු. ඒකයි භයානකකම. බාහිර ලෝකෙ නෙමෙයි, තමන්ගේ හඟින ජීවිතය තුළ විද්‍යමාන කරුණු. පින්වතුනි, ඔබට මට ලැබෙලා තියෙනවා රූපයක්. පින්වතුනි, ඒ රූපය පිළිබඳව බුදුරජාණන් වහන්සේ මෙහෙම දේශනා කළා. මේ වර්තමානයේ යම් බඳු රූපයක් ඔබ මා ලබාගෙන තියෙනවා නම් ජරා ධම්මම්මා ජීවිති නත්ථි කෝචි පාටි භෝගෝ. මහණෙනි, මේ ලෝකේ ඒම රූපයක් ලබපු පුද්ගලයාට ඒ රූපය, ඔබ මා ලැබූ මේ රූපය ජරාවට පත් නොවේවා, නොදිරා ඒවා, නාකි නොවේවා කියලා ලෝකෙ කිසිවෙකුත් ඉදිරිපත් වෙලා පොරොන්දුවක් දීලා මම ඔබේ රූපය නාකි වෙන එක බලපවන්නම් කියලා ඉදිරිපත් වෙන්න පුළුවන් හයියක් හෝ බලයක් හෝ හැකියාවක් හෝ මන්ත්‍රයක් හෝ දන්නා ඖෂධයක් හෝ ලබා දෙන කිසිම දෙවියෙක් බ්‍රහ්මයෙක් ශ්‍රමණයෙක් ලෝකේ. ඔන්නෝය කාරණය බුදුරජාණන් වහන්සේ අපට දේශනා කළා. නැවත මෙනෙහි කරන්න කියලා. අපි කාටවත් වෙනතුනි ලෝකේ ඔය කරුණට පොරොන්දු දෙන්න සමතෙක් ඇත්තේ නැහැ. ඔබ මා ලැබූ මේ වර්තමාන රූපය පමණක් නෙවෙයි. යම් කිංචි රූපං අතීත අනාගත පච්චුප්පන්නං. අතීත වූද වර්තමාන වූද අනාගත වූද අධ්‍යාත්ම බාහිර තමාගේයි හංගින බාහිර රූපයයි සලකන
දූරේ සන්තික ඈත පිහිටි රූපයයි හඟින තමාගේ සමීපයේ පිහිටි රූපයයි සලකන ඕලාරිකං වා සුකුමං වා ඕලාරික රූපසේ හඟින ඒ වගේම රළු රූපසේ සලකන හීනං වා පනීතං වා හීන රූප හෝ ප්‍රනීත රූපයයි සලකන මේ ආකාර වලින් ගත්තොත් මේ සියලුම ආකාර වලට අයිති යම් බඳු රූපයක් නේද ඒ රූපය ඒකාන්තයෙන් දිරනවාමයි ගෙවෙනවාමයි ක්ෂය වෙනවාමයි වැහැරෙනවාමයි ඉදිමෙනවා කුණු වෙනවා ඒක ඒකාන්තයි ලෝකෙ කිසිවෙකුට ඒ වළක්වාලීමට නොහැකි බව බුදුරජාණන් වහන්සේ දේශනා කළා අපේ ජීවිතයේ යථාර්ථ ස්වභාවය ඊළඟට දෙවන කරුණක් දේශනා කළා වළක්වන්න බෑ ව්‍යාධි ධම්මම්මා ව්‍යාධි ඊති නත්ථි කෝචි පාටි භෝගෝ ව්‍යාධියට පත්වන ඔබමා ව්‍යසනයට පත්වන ඔබමා තවත් සරලව කිව්වොත් මේකාකාර රෝග පීඩාවන්ගෙන් පෙළෙන ඔබේ මගේ ජීවිතයට කිසිම රෝගයක් නොවැළඳේවා ඔබේ ශරීරයට රෝගයක් නොවැළඳෙන්නට මම බලා ගන්නම් ඔබේ මගේ ශරීරයට කිසිම ආකාරයක ව්‍යාධියක් ඇතුළු නොවෙන්නට මම වග බලා ගන්නම් කියලා ලෝකෙ කිසිම කෙනෙකුට ඉදිරිපත් වෙලා ව්‍යාධියෙන් අපව බේරා ගන්නට බෑ පින්වතුනි සංවේගයටපත් වෙන්න බුදුරජාණන් වහන්සේම දේශනා කළා ශ්‍රමණේකුත් නෑ ඒ හයිය තියෙන බ්‍රහ්මණේකුත් නෑ ඒ හයිය තියෙන මනුස්ස ලෝකේ කවුරුවත් ඇත්තේ නෑ හිතන්නට තැනක් දස බලධාරී මහ මුනිවරයන් වදාළ මේ කරුණ මොනතරම් සත්‍යයක්ද අපේ ජීවිතවල ඊළඟට බුදුරජාණන් වහන්සේ දේශනා කළා මරණ ධම්මම්මා මී ඊති නත්ථි කෝචි පාටි භෝගෝ ලෝකස්මින් මරණ ස්වභාවයෙන් යුතු අපට ඔබේ ජීවිතය මම අමරණීය කරන්නම් ඔබ නොමැරෙන කෙනෙකු කරන්නම් කියලා ලෝකේ කාටවත් ඉදිරිපත් වෙලා අජර අමර කරන්නට බෑ අපේ ජීවිතය. තත්පරයක් නමුත් පමා කරන්නට බෑ මරණය. නිසක මොහොතක නිසක වෙලාවක ඒ මරණය කරා ඉදිරිපත් වෙනවාමයි. ශ්‍රමණේකට හෝ බ්‍රාහ්මණේකට හෝ සිද්ධ විද්‍යාධරයෙකුට හෝ වෙන යම් නිර්දිමතෙකුට හෝ ඒ අවස්ථාව මගහරවන්නට බෑ පින්වතුනි. බුදුරජාණන් වහන්සේම දේශනා කළා සංවේග ප්‍රාප්ත වීමයි වැදගත් වෙන්නේ නුවණින් සලකන මිනිසා විසින් සා ආතාපිනෝ සංවේගිනෝ භවත් එහෙම බුදුරජාණන් වහන්සේ වදාළ සංවේග ප්‍රාප්තව ජීවිතේ දිහා බලන්න ආවට ගියාට නෙමෙයි මේ ජීවිතේ ලැබුණේ පින්වතුනි නාභ සක්කාර සිලෝකානි සංසප්පං ලාභ සත්කාර ලබන්නට නෙමෙයි ගුණගී ප්‍රශංසා අසන්නට ලබපු ජීවිතයකුත් නෙමෙයි නගිති වාද පමුක්ඛානි සංසප්පං වාද විවාද කර ඉන්නට නෙමෙයි න ජන කුහනත්තං න ජන ලපනත්තං ජනයා හුරුතල් කර තමාට හිමි වෙලා තියෙන දේවල් නලබා කල් ගෙවන්නට නෙමෙයි මේ ජීවිතය ලැබුණේ එහෙනම් කොමකටද මේ ජීවිතය ලැබුණේ සංවරත්තං පහනත්තං විරාගත්තං විරෝධත්තං බුදුරජාණන් වහන්සේම වදාළා පරම සංවරයෙන් සංවර වීම පිණිස එවැගේම පරම සංයමයෙන් සංයම වීම පිණිස පරම විරාගයෙන් විරාගී වීම පිණිස පරම නිරෝධයෙන් නිරෝධවත් වීම පිණිස ලබපු ජීවිතයක්මයි මේ ජීවිතය කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කළා එනිසා මේ ජීවිතයේ දෙස ආවට ගියාට නොබලා පැසුණු නුවණකින් බලන්නට අපව දිරිමත් කළා ඒ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ. ඒකයි මනුස්ස ලෝකෙට ආපු කෙනෙකුට පින්වතුනි කරුණු හතරක් මහෝපකාරයි කියලා වදාළේ සිරිමුව වඩමින්. සත්පුරුෂයාගේ අසුර ලැබුණොත් සද්ධර්ම ශ්‍රවණය ලැබුණොත් යෝනිසෝ මනසිකාරය පිහිටනවා. ඒ තුල ශ්‍රාවකයා අනුධර්ම ප්‍රතිපදාවට බැස ගන්නවා. ඒ අනුධර්ම ප්‍රතිපදාව තමයි බෝධිපාක්ෂික ඉන්ද්‍රිය බල පොඥාංග මාර්ගාංග ඒ වගේම ත්‍රිවිධ සුතරිතේ දස කුසලයේ දස පාරමිතා සත්පුරුෂකම ආදී වශයෙන් හඳුන්වන්නේ. කොයි අතින් බැලුවත් ධර්මානුධර්ම ප්‍රතිපදාවට
පිළිපිවිසීම පිණිස සත්පුරුෂයාගේ අසුරම සද්ධර්ම ශ්‍රවණයම යෝනිසෝ මනසිකාරයම මහෝපකාරයි. ඔය කරුණු හතර මනුස්ස ලෝකෙට ආපු කෙනෙකුට ඒකාන්තයෙන්ම මහෝපකාරයි. එතන පිළිටලා තමයි පින්වතුනි ජීවිතයක් ජය ගන්නට තියෙන්නේ. එනිසා දේශනා කළා ජරාවටපත් වීම වළකාලිය හැකි, ව්‍යාධිය වළක්වාලිය හැකි, මරණය පමා කළ හැකි කිසිවෙකුත් මේ ලෝකෙ විද්‍යමාන නැහැ. හතරවන කරුණකුත් දේශනා කළා. යානි තානි කුම්භේ අත්තනා කතානි අකුසලානි කම්මානි තාසං විපාකම්මා නිබ්බත්තතු. කවුරු හරි කෙනෙකුගේ ජීවිතයේ යම් බඳු ඕම පාප ධර්මයක් සිද්ධ වෙලා තියෙනවා නම්, අකුසල ධර්මයක් සිද්ධ වෙලා තියෙනවා නම්, ඒ අකුසලයේ විපාකය තමන් කරා නොම පැමිණේවා කියලා ලෝකෙ කිසිම කෙනෙකුට පින්වතුනි ලබන්නට බෑ. ඒ අකුසල විපාකයෙන් මා අත මිදේවා, ඒ විපාකයේ මා කරා පැමිණීම වළක්වා ලනු ලබත්වා කියලා මොනම දෙවියෙක්ගෙන්වත් බ්‍රහ්මයෙක්ගෙන්වත් යදලා යාතිකා කරලා වැඩක් නැහැ. ඒක සිද්ධ වෙන්නේ නැහැ පින්වතුනි. බුදුරජාණන් වහන්සේ මේ අමා ධර්මයේ දේශනා කළේ මහජන සුභසිත පිණිසයි, සත්වයාට හිතසුව පිණිසයි. චරත භික්ඛවේ චාරිකම් බහුජන හිතාය සුඛාය අත්ථාය හිතාය සුඛාය දේව මනුස්සාන දේශේත භික්ඛවේ ධම්මං ආදී කල්යාණං මධ්‍යේ කල්යාණං පරිවසාන කල්යාණං. එහෙමයි වදාළේ. මහණෙනි අමා දහම් දේශනා කරමින් දීප චාරිකාවේ වඩින්ට ගමන් කරන්න, පිරිසිදු වූ ධර්මයේ ලෝකයට දේශනා කරන්න, සිත දුකියවන්නට එපා. තමන්ගේ පුද්ගලික අදහස් ඉදිරිපත් කරන්නට එපා. බුද්ධෝ ලෝකේ සමුප්පන්නෝ ධර්ම රාජයන් ලොව පහළ වූ පණිවිඩය රැගෙන යන්න. ධම්මෝ තේන සුදේසිතෝ අමා ධර්මයේ ඒ මුනි රජුන් වදාහන පණිවිඩය රැගෙන යන්න. සංඝෝච සුපටිපන්නෝ සංඝරත්නයේ සුපටිපන්න බව මනාව දෙවි මිනිසුන්ට ප්‍රකාශ කරන්න. අරහං සම්මා සම්බුද්ධෝ බුදුරජාණන් වහන්සේ අරහං වන බව, සම්මා සම්බුදු වන බව ලෝකයට ප්‍රකාශ කරන්න. ස්වාඛාතෝ ධම්මෝ ධර්මයේ ස්වාඛාත යන බව ලෝකයට කියා දෙන්න. සුපටිපන්නෝ සංඝෝ සංඝ රත්නයේ සුප්‍රතිපන්න භාවය ලොවට විමන කරන්න. මුල නැදට ගැලපෙන, මැද අගට ගැලපෙන, තුන් තැන මනාව ගැලපෙන සර්වාකාර පරිපූර්ණ ධර්මය අක්ෂරයෙන්, පදයෙන්, ව්‍යංජනයෙන් පාරිශුද්ධ කොට දෙවි මිනිසුන්ට දේශනා කරන්න කියලායි බුදුරජාණන් වහන්සේ අනුකම්පාවෙන් ලොවට පින්වතුනි ශ්‍රාවක සංඝයා යොමු කළේ. එවන් අනුකම්පාවක් ලැබෙන මොහොතක්, එවන් සාදර බවක් ලැබෙන මොහොතක්, එවන් උතුම් පිහිටක් ලැබෙන මොහොතකයි අප මේ කල් ගෙවන්නේ. එනිසා ඒ පිහිට සලසා ගැනීම දැන් ඔබට බාරයි. න අත්ථ හේතු න පරස්ස හේතු න පුත්ත මිත්තේ න ධනං නරත්තං. එහෙමයි භාග්‍යවතුන් වහන්සේ දේශනා කළේ. න අධම්මේන සමිද්ධිමත්තනෝ සසීලවා ධම්මිකෝ පඤ්ඤවාසිය. තමා නිසා හෝ වේවා, න අත්ථ හේතු න පරස්ස හේතු ලෝකෙ වෙන කෙනෙක් නිසා හෝ වේවා. ඒ වගේම න අත්ථ හේතු න පරස්ස හේතු න පුත්ත මිත්තේ, මේ ලෝකේ අඹුව නිසා හෝ වේවා, දරුවා නිසා හෝ වේවා, ස්වාමියා භාර්යාව වෙන කෙනෙක් නිසා හෝ වේවා. න අධම්මේන සමිද්ධි මත්තනෝ තමන්ගේ ජීවිතයට අදහමින් නොදහමින් කිසිදු සමෘද්ධියක් බලාපොරොත්තු වෙන්න එපා. කිසිදු දියුණුවක් ප්‍රතිලාභයක් බලාපොරොත්තු වෙන්න එපා. එහෙම දේශනා කළා බුදුරජාණන් වහන්සේ. සීලවා පඤ්ඤවා ධම්මිකෝසියා. ඒ ශ්‍රාවකයා සීලවන්තයෙක් වන්නේය, ඥානවන්තයෙක් වන්නේය, ධර්මචාරියෙක්, ධර්මකාමියෙක් වන්නේය කියලායි බුදුරජාණන් වහන්සේගේ මුව මණ්ඩලින් දේශනා කළේ. එනිසා ආදරණීය පින්වතුනි, මේ පින්වත් පිරිස තමන්ට හිතාගෙන ශ්‍රාවකයෙක් වෙන්නයි මේ උත්සාහවත් වෙන්නේ. ලෝකේ පරමාදරේ තමා කෙරෙහිම පතුරවා ගන්නයි මේ උත්සාහවත් වෙන්නේ. අත්තංච පරත්තංච බහුනාපි නාහපයේ. පරාර්ථයක් ඉෂ්ට කරන්ත ගොහින් ආත්මාර්ථය පිරිහි යනවා නම් එය මගේ තෙරෙන්නේ නැහැ. සැබෑම පරාර්ථය වන්නේ තමා ධර්මයේ පිහිටීමයි. බුදුරජාණන් වහන්සේ එහෙම දේශනා කළා. තමා සිල්වත් වීම, සමාධි සම්පන්න වීම, ශ්‍රද්ධාදී ගුණ පිළිවෙතින් සමන්නාගත වීම,
මේ පොළොව තලයේ පින්වතුනි කරන්න පුළුවන් ලොකුම ලොකු පරෝපකාරයයි. දැන් අද ඔබ මේ උතුම් පුණ්‍ය භූමිය තුළ දවස පුරාවට සීල සමාදාන වැඩසටහනක යෙදී විහරණය කළා. තමන්ගේ ජීවිතයට උපරිම සැනසෙල්ල පමුණවා ගත්තා. ලෝකයේ කරුණ වෙනුවෙන් ඔට්ටු වුණේ නැහැ. ලෝකයෙන් සාධාරණව අසාධාරණයේ පසිදලන්ත යන හැම සත්වයෙක්ම ලෝකයේ අසරණ වෙනවා පින්වතුනි. බුදුරජාණන් වහන්සේම දේශනා කළ යෝගාහි දුරතික්කමා හරිම අමාරු දෙයක් තමයි මේ ජීවිත බැඳුම් භව බැඳුම් ක්ලේශ බැඳුම් මන බැඳුම් සිඳ බිඳ දමන එක. සාධාරණී විහඤ්ඤන්ති ලෝකවාසී සත්වගම සාධාරණයේ වෙනුවෙන් කියා වෙහෙසෙනවා. හැබැයි කිසිම කෙනෙක් නෑ සැබෑ සාධාරණයේ තම ජීවිතයට ඉටු කරගත්තු මේ ධර්ම මාර්ගයෙන් පරිබාහිරව. පින්වතුනි ජීවතුන් අතර සිටින කාලය හරිම වැදගත්. මලවුන් අතරට ගියදා ඒ අදහස් කලේ මලගම් ගියදා ආයේ මේ ධර්මයේ හැසිරෙන අවස්ථාව ලැබෙවිද නොලැබෙවිද කවුද දන්නේ. ජානුසෝනි බ්‍රහ්මණවරයා දිනක් බුදුරජාණන් වහන්සේගේ සිරිපා බියසට පැමිණ ප්‍රකාශ කළා ස්වාමීනි භාග්‍යවතුන් වහන්සේ අපි බ්‍රහ්මණවරු වෙමු. ස්වාමීනි අපි බ්‍රහ්මණවරු ලෙස දන් දෙනවා. ඒ වගේම බ්‍රහ්මණ වාචනා පවත්වනවා. බ්‍රාහ්මණයන්ට මහලු බමුණන්ට දුගියන්ට මගියන්ට කන්න බොන්න දීලා ස්වාමීනි අපේ පරම්පරාවේ මිය පරලව ගිය ආදීන්ට අපි පුණ්‍යානුමෝදනා කරනවා. ලැබෙනවද ස්වාමීනි පින කොහොමද? මම මේ කාරණේ සිහි කරන්නේ සත්වගත අසරණ වන අසරණ වීම පින්වතුනි. බුදුරජාණන් වහන්සේ දේශනා කළ ජානුසෝනි මේ ලෝකේ ඉන්න මිනිස්සු අතර කෙනෙක් ප්‍රාණඝාතයේ යෙදී සොරකම් කරමින් ත්‍රිවිධ දුස්චරිත පරිත්‍යාග කරමින් කයින් වචනයෙන් මනසින් දුරාචාරය පුරුදු කරමින් ජීවත් වෙලා මියපත් වෙනවා මැරිලා යනවා. මැරිලා ගිහලා නිරයේම ගිනිද අතර සියො ළඟ වෙලා පැසෙනකොට මෙලොවින් පින් දුන්නට වැඩක් නැහැ. ඔහුගේ ජීවිතයේ පින ලැබෙන්නේ නැහැ. ලබන්නත් බැහැ. ඊළඟට දේශනා කළා මේ ලෝකේ පව්කම් කරලා කෙනෙක් යනවා තිරිසනුන් අතරට. එහෙම ගියත් කොච්චර පින් දුන්නත් ඒ පින ලබන ක්‍රමයක් ඔහුට නැහැ. කෙනෙක් මේ ලෝකේ පව්කම් කරලා ඒ වගේ අභව්‍ය ස්ථානයකට ගියාම පින්වතුනි මේ ලෝකේ කොච්චර පින් රැස් කළා ඔහුට පින් දුන්නත් ඒ පිනේ ඵලයක් නැහැ. මේ සිද්ධ කරන්නේ මේ කියන්නේ පින්වතුනි අපිත් එක්ක ජීවත් වන ආදරණීයාට සිද්ධ වෙන්න පුළුවන් විපත ගැනයි. ඒ විපතට අපද නතු වෙන්න පුළුවන්. මේ ජීවිතේ ගිලිහි ගියදා කවුරු නම් පින් දෙන්නද දුන්නත් ගන්න පුළුවන් තැනක සිටීවිද? ඒ වගේ ප්‍රශ්න බැලක් මතු වෙනවා මේ දහම් කතාවේ ඒ කියන කාරණා සම්මර්ෂණය කරන්නේ. හැබැයි සිහිපත් කරන්නට ඕන උදෑසන කිව්වා වගේ මේ සදැහැති ශ්‍රාවක පිරිස සරණක් ලබාගෙන ඉන්න නිසා දුගති බයක් නැති නිසා සුගතිය පිළිබඳව ඉතා හොඳ අපේක්ෂා සහ අවස්ථා තියෙන නිසා එබඳු අභාග්‍යයකට පත්වන්නේ නැහැ. නමුත් අපි සිහි කරන්නට ඕන මේ කියන කාරණා වඩා ගැඹුරු මේ ලෝකේ බහුතරයකට සිද්ධ වන දේ පින්වතුනි. බුදුරජාණන් වහන්සේ වදාළ මෙලොවින් බොහෝ පින් රැස් කර ගන්නවා කෙනෙක් දානයෙන් සීලයෙන්. එහෙම රැස් කරගෙන දෙවියන් අතරට යනවා. ඒ දිව්‍ය ලෝකේ බොහෝ දෙව් සැප ලබනවා. එතකොට මෙලොවින් ලැබෙන පින ගැන ඔහුට අපේක්ෂාවක් අදහසක් ඇත්තේ නැහැ. මානසිකාර කළොත් අනුමෝදන් වෙන්න පුළුවන්. මෙලොව ධ්‍යාන භාවනා වඩනවා සීලයේ පිහිටා. ඉන් අනතුරු උපද්දනාගත් ධ්‍යානයේ නිසා බ්‍රහ්ම විමානවල උපදිනවා. එහෙම කෙනෙකුට මෙලොවින් ලබා දෙන පින ගැන අමුතු අපේක්ෂාවක් නැහැ. ඒ ධ්‍යාන සුවයෙන් නැත්නම් ධ්‍යාන සුවයෙන් ඒ ශ්‍රාවකයා කල්ප ගණන් සුවපත් වෙනවා. ඊළඟට බුදුරජාණන් වහන්සේ දේශනා කළා කෙනෙක් මේ ලෝකේ මැරිලා කොයි මනුස්ස ලෝකේ ඉන්න කාලේ කයින් දුසිරිත කරනවා වචනයෙන් මනසින් දුසිරිත කරලා හැබැයි නිරය යන්නේ නැතුව പ്രേත ලෝකේ උපදිනවා. ඒ പ്രേත ලෝකේ බොහොම අමාරුවෙන් කෙල සෙම සරව මල මුත්‍රා ටිකක් හොයාගෙන ඒව අනුභව කරලා තමයි උන් ජීවත් වෙන්නේ. ඔන්නෝය අතර මේ මනුස්ස ලෝකේ ඉන්න ඥාති සාලෝහිතේ ගානාදී පින්කමක් කරලා ඒ පින අනුමෝදන් කරනකොට ආන්නේ පරදත්තූප ජීවී කියන කොටස නමින් හඳුන්වන ප්‍රේතයන්ට පමණ ඒ පින් අනුමෝදන් වීමේ අවස්ථාව තියෙනවා. හැබැයි ඒකත් ඒකාන්ත නැහැ. ඉතින් බුදුරජාණන් වහන්සේ මෙහෙම වදාළාට පස්සේ ජානුසෝනි මනිතයටපත් වුණා. බුදුරජාණන් වහන්සේ වදාළ බ්‍රාහ්මණේ ඔබ දෙන දානේ
පින් ලබන්නට කවුරුන් හෝ ඔබේ ඥාතියෙක් මේ අනාදිමත් භව කතරේ ඉන්නවා. ඉතින් ජානුසෝනි ඇහුවා ස්වාමීනි භාග්‍යවතුන් වහන්සේ මේ ජීවිතයට සම්බන්ධ ඥාතියෙක් නොසිටියොත් අට්ඨානමේවං ජානුසෝනි අනුවකාසෝ. ජානුසෝනි මේ කෙලවරක් නැති සංසාර ගමනේ ඔබේ නමින් මියගිය පින් බලාපොරොත්තු වන ඥාතියෙක් නැහැ කියන එක සිද්ධ වන්නේ නැහැ. එහෙනම් පින්වතුනි අසරණ බව තේරුම් ගන්නට ඒකයි මේ කාරණේ සිහි කළේ. ඔබේ නමින් මගේ නමින් අපේ නමින් මේ මොහොතට පින් බලාපොරොත්තු වන කල්ප ලක්ෂ ගණනකට එහා පැත්තේ නම් හිටපු ඥාතීන් පවා සිටිනවා. ඒකයි බුද්ධ වචනය. එහෙම අයත් ඉන්නවා. මොකද ඒක එහෙම ඥාතියෙක් ඒ පින් ලබන තැනට එන්නේ නැහැ කියලා එකක් සිද්ධ නොවෙන බව අට්ඨානමේතම් කියලා දේශනා කළා. එහෙනම් බුදු වෙසින් එහෙමයි දැක්කේ. ඊළඟට භාග්‍යවතුන් වහන්සේ දේශනා කළා ජානුසෝනි දන් දෙන කෙනාට ඒ දීමම ඉතින් මහත්ඵලයිනේ. ප්‍රේතෙක් සිටියා හෝ වේවා නොවේවා අනුමෝදන් විට දෙන කෙනාට ඒක මහත්ඵලයිනේ. අන්න එතනදී තමක් කාරණයක් වෙත ජානුසෝනිගේ අදහස් මාලාව බුදුරජාණන් වහන්සේ විසින් යොමු කොට වදාළා. ඒක හරි සංවේගජනකයි. පින්වතුනි එතනදී දේශනා කළා මේ මනුස්ස ලෝකේ ඉන්නම මිනිස්සු කිසිම සීලයක් නැහැ. වෙන යම් සත්පුරුෂකම් නැහැ. හැබැයි පුළුවන් වෙලාවට දන් දෙනවා. දානීය පුරුදු කරනවා සීලය පුරුදු කරන්නේ නැහැ. දානීය කොහොම හරි දන් දෙන අවස්ථාවක් ලැබුණොත් සතෙකුට සිව්පාවෙකුට හරි කන්න දෙයක් දෙනවා. මනුස්සයෙකුට හරි අවස්ථාවක් දෙනවා. සමහර විට සංඝයාගේ තේන ගුණ සීලාදී ගුණ ධර්ම නැති වුණත් දානීය පුරුදු කරනවා බොහොම කැමැත්තෙන්. මේ වාගේ කෙනෙක් කය බිඳී මරණින් මතු හත්හිනම් සහප්‍යතම් උපපජ්ජති. අතුන් අතර උපදිනවා. වනයේ ඉන්න අතුන් අතර ඉපදිලා සමහර විට රජතුමාගේ මංගල ඇතා බවට පත් වෙනවා. අස්සාන සහප්‍යතම් පත්තෝ උපජ්ජති. අස්වැයන් අතර උපදිනවා. ඉපදිලා රජුන්ගේ මංගල අස්වැයා බවට පත් වෙනවා. කුකුරානන් සහප්‍යතම් උපජ්ජති. සුනකයන් අතර උපදිනවා. ඉපදිලා බොහෝ සැප සම්පත් ලබන කන්න බොන ලබන සුනකයන් බවට පත් වෙනවා. මේ බුද්ධ වචනේ දේශනා කළේ පින්වතුනි. එතකොට මේ ලෝකේ සීලයක් නැතුව දම්පැන් පූජා කරපු අය තිරිසන් ලෝකේ යනවා ඒ අතින් කියවෙනවා. තිරිසන් ලෝකේ ගියාම අසීමිතව කෑම බීම ආදී දේවල් සම්භාවනා ලැබෙනවා වැඩක් නැහැ. හැබැයි තිරිසන්ගිය සතෙක් මේ වගේ රටක එහෙම උදාහරණ ඕන තරම් තියෙනවා. මිනිසුන්ට වැඩියෙන් කුක්කුරයන්ට සලකනවා. එතකොට මොකක්ද මේ දානය පුරුදු කළා සීලාදී ගුණ එක පිළිපියේම නැහැ. ඔන්න වල විපත්තිය පින්වතුනි මේ ලෝකෙ මිනිසුන්ට එතෙන්ට වැඩිච්ච දා මොන බණක් අසන්නද? එතෙන්ට වැඩිච්ච දා කොයි නියෝනිසෝ මානසිකාරයක් පවත්වන්නද? එතෙන්ට වැඩිච්ච දා කායසතරිතයක් කොහොමනම් පුරුදු කරන්නද? වාක්සතරිතයක් කොහොමනම් පුරුදු කරන්නද? බුදුනවා වලගේ හරවනවා හැරගෙන මොනවා කරන්නද? බුදුරජාණන් වහන්සේම දේශනා කළා ජානුසෝනියට සත්වයන්ට සිද්ධ වන අසරණකම් අපමණයි පින්වතුනි. ඒ අසරණකම් අභියස පුද්ගලයෙකුට හඳනවා වැළපෙනවා වෙන පිළිසරණක් නෑ මේ සංසාරේ. ඊළඟ විපත්තිය මොකක්ද දන්නවද? එහෙව් තිරිසන්ගේ ජීවිතයකට වැටුණොත් නාහම් භික්ඛවේ අඤ්ඤං ඒක බන්ධනන්ති සමනුපස්සාමි. මහණෙනි මම එකම බලවත් බන්ධනයක් දකින්නේ නෑ. යෝගක් තේමස්ස අන්තරාය කර. නැත්නම් චතුරාර්ය සත්‍ය අවබෝධයට අන්තරාය කරවන තිරිසන් බඳුම තරම්. ප්‍රේත ලෝකයේ බඳුම තරම්, නිරයේ බඳුම තරම් ආයයි තිරිසනුන් වෙලා උපදින ජාති සත සහස්‍රයන්ද කියන්න දන්නේ නැහැ. ඒ තරමින් බිහිතුණු සසර ගමනක කල් ගෙවන අතරක නිවන් සොඳුරු නවාතැනක අදවන් දිනක මේ උදාර පිරිස ඒ උතුම් සීලයේ පිහිටි. කොයිතරම් ඒ සීලය වටිනවද? කොයිතරම් මේ සීල සමාදානයේ ආනිසංසදායකද? පින්වත්නි සුගතියේ උපදින්න හේතු වන්නේ සීලයයි. සුගතියේ ඉපදීමට උපකාර වන ආසන්නම උපකාරක ධර්මයේ සීලය බව ඒ පරියායේදී භාග්‍යවතුන් වහන්සේ අවධාරණය කළා. එනිසා එවන් සීල සමාදානයකින් යුක්තව කල්ගෙවන්ට ලැබීම ගැන ඔබ හදවතින්ම සතුටටපත් වෙන්න. එවන් සීලයන් ගරු භාවනීයව සලකන්ට ලැබීම ගැන හදවතින් සතුටටපත් වෙන්න. තා මේ සීලය පවාරණය කොට නොතිබේ නම් යට උදෑසන දක්වා ඉවසගෙන ඒ සීලවන්ත කමම දියුණු කරන්න. එක රාත්‍රියයි අච්චෙන්ති කාලා තරයන්ති රත්තියෝ අනුකුම්බං වයෝ ගුණා ජහන්ති ඒතං භයං මරණේ පෙක්කමානෝ ලෝකාමි සම්පදයේ සම්තිපෙක්කෝ. රාත්‍රියෙන් දහවලින් ගෙවුනේ වෙන යම් කාලයක් නෙමෙයි. ඔබේ මගේ ජීවිතය හා සබැඳි ආයුෂයයි. ඔබට මට ජීවත් වෙන්න තියෙන කාලය ගෙවිලා ගියා. ජීවත් වෙච්ච කාලේ වැඩි වුණා.
මරණයට ලං වුණා. ඒ නිසා ඒක රාත්‍රියක් එක දහවලක් නමුත් මෙවන් ධර්මයකට පේවි කල්ගෙවන්ට ලැබුණොත් ඒක අපේ ජීවිතයේ සැබෑම විජයග්‍රහණයක්. එහෙම බුදුරජාණන් වහන්සේ දේශනා කළා. ඒ නිසා ඒ කාරණය පිළිබඳව වඩා සමීපව හිතන්නට ඕන. ජීවිතය කියන්නේ ආවට ගියාට මේ නාස්ති කරන්න ලැබිච්ච තැනක් නෙමෙයි. අපට පින්වතුනි බුදුරජාණන් වහන්සේගේ අනුකම්පාව ඒකාන්තයෙන්ම මේ මිහිපිට නිධානයක්. සංඝරත්නයේ අනුකම්පාව මේ මිහිපිට නිධානයක්. පින්වතුනි මහා කාරුණික බුදුරජාණන් වහන්සේගේ අනුකම්පාව සංඝයාගේ අනුකම්පාව ගැන කවර කතාවද? භාග්‍යවතුන් වහන්සේ දවසක්දා විශාලා මහනුවර මහා වනයේ වැඩ ඉන්නකොට රුකක් මුල නැත්තම් ගහක් මුල බද්ධ පරයන්කේ බුදුරැස් විහිදුවා වැඩ සිටිනකොට විශාලා මහනුවර වාසී ලිච්ඡවි රාජවංශයට අයිති කුමාරවරු පිරිසක් දුනු කලාපතින් අරගෙන බලුරණක් පරිවරාගෙන දඩේමේ යනවා. ඉතින් මම දඩේමේ යනකොට මේ තරුණ කැලට නෙත ගැටුණා ධර්මරාජ බුදුරජාණන් වහන්සේ. ඒ අය කොයිතරම් සැහැසි වුණත් නපුරු වුණත් රෞද්‍ර වුණත් අර බුදු දේ බිම තබා කවුරුත් ඒකමතික වෙලා බුදු සිරිපා වන්දනා කළා. ඕනම රෞද්‍ර පුද්ගලයන් පුද්ගලයෙක් නිවිලා යනවා බුද්ධ රූපේ දකිනකොට. ඕනම සැහැසි පුද්ගලයෙක් වෙල්ල වෙනවා බුදුරජාණන් වහන්සේගේ සිරිපාසෙතනේ. ඉතින් මේ පිරිස තැන්පත් වෙලා බුදු සිරි මුව මඩල දෙස බලාගෙන සිටියේදී සමීපයෙන් ගමන් කරනවා මහා නාම නැමැති ලිච්ඡවි උපරාජවරයා. ඒ ලිච්ඡවි උපරාජවරයා මේ අවස්ථාව දැකලා භවිෂ්‍යති වර්ජීනම් භවිෂ්‍යති වර්ජීනම් කියලා මෙන්න මේම ප්‍රකාශයක් කළා. ලිච්ඡවීන්ට මහා දිනුවක් ලිච්ඡවීන්ට වඩී භවිෂ්‍යති දිනුවක්ම වෙනවා කියලා උදානයක් ප්‍රකාශ කළා. බුදුරජාණන් වහන්සේට හේතුව භාග්‍යවතුන් වහන්සේ අසවදාන මහා නාමයේ ඇයි ඔබ එහෙම ප්‍රකාශයක් කළේ? වජ්ජීන්ට දිනුවක් කියලායි කිව්වේ. ස්වාමීනි ඔය වටේ වාඩි වෙලා ඉන්න තරුණ පිරිස අපේ රටේ රාජකුමාරවරු හරිම ප්‍රචණ්ඩයි. තාත්තගේ මහත්මගේ පරම්පරාවේ බලය අරගෙන සාමාන්‍ය මිනිසුන්ට හිංසා කරනවා. පාරකවත් යන්න දෙන්නේ නැහැ. ඒ වගේම තරුණ වයස නිසා මෙල්ල කරන්නත් අමාරුයි. කියන කිසිවක් අහන්නේ නැහැ ස්වාමීනි. පාරක ගියත් වෙන යම් තැනක ඇවිල්ලා ගියත් මේ අයගෙන් පරිස්සම් වෙන්න මිනිස්සු කැමේ පනිනවා ස්වාමීනි. ඒ ස්වාමීනි මේ වනේ ඇවිදලා මේ පිරිස බුදුරජාණන් වහන්සේ දැකපු මාත්‍රේ ලං වෙලා බැලගෙන දැහැනට සම්වන් තවුසන්සේ ඉන්නවා දැක්කම මට ස්වාමීනි හරිම සතුටක් ඇති වුණා. ඉතින් බුදුරජාණන් වහන්සේ ඒ වෙලාවේ දේශනා කළා මහා නාමය මේ ලෝකේ යම් පුද්ගලයෙක් දැහැමින් සෙමින් මිල මුදල් කාසිනෝට්ටු භවභෝග යසීසුරු හම්බ කරගෙන එයින් තම ආදරණීය මව් පෝෂණය කරනවා. පියා පෝෂණය කරනවා. එහෙම පෝෂණය කරනකොට යම්මගේ තාත්තගේ හදවතින් වචනයක් මතුවෙනවා. චිරං තීර්ථතු දීඝමායුම් පාලේතු මගේ පුතා දුර බොහෝ කල් ජීවත් වේවා දීර්ඝායුෂ නිරෝගී සුව ලබත්වා කියලා. අන්නේ වෙලාවේ මාතා පිතුන්නම් අනුකම්පිතස්ස පෝසස්ස බුද්ධීයව භවිෂ්‍යති නෝ පරිහානි කියලා බුදුරජාණන් වහන්සේ වදාළා. ඒ මව්ගේ පියාගේ ආශිර්වාදය ලබන දරුවාට දිනුවක්මයි පරිහානියක් සිද්ධ වන්නේ නැහැ. ඊළඟට මෙහිමත් දේශනා කළා. දැහැමින් සිටින යමක්කමක් උපයා සපයා ගන්නා මේ ලෝකේ යම් පතු කෙනෙක්. ඒ හම්බ කරගත්ත දේ තමන්ගේ භාර්යාව වෙනුවෙන් දරුවෝ වෙනුවෙන් ගෙදර එහෙම නැත්නම් වත්තේ පිටියේ වැඩ කරන සේවක පිරිස වෙනුවෙන් කම්කරුවන් වෙනුවෙන් වියදම් කරනවා. ඔවුන් සැපසේ ජීවත් වෙන්න සලස්වනවා. ඔවුන්ගෙන්ම කියනවා මගේ ස්වාමියා, මගේ තාත්තා, මගේ මව්, මගේ යහළු සහෝදරයන් බොහෝ කල් ජීවත් වේවා, සුවපත් වේවා අපටත් සලකනවා. ආන්‍යයගේ අනුකම්පාව ලබන මිනිසා සුවපත් වූෙක් වෙනවා කියලා බුද්ධ වචනයෙන් දේශනා කළා. මම කියන්න හදන්නේ වෙන කාරණයක්. ඊළඟට දේශනා කළා බුදුරජාණන් වහන්සේ දැහැමින් සෙමින් යමක්කමක් උපයා ගන්නා පුද්ගලයා තමන්ගේ අසල්වාසීන්ට සලකනවා. මිතුරන්ට සලකනවා. ඒකට ඇසුරු කරන යාළුවන්ට සලකනවා. කන්න බොන්න දෙනවා, ඇඳුම් ආයිත් අඳින පුළුවන් විදිහට. එහෙම සලකනකොට ඔවුන්ගේ මුලින් කියවෙනවා මේ අපේ මිතුරා යහළුවා අසල්වාසී අපට සලකනවා. තනියම කන්නේ බොන්නේ අඳින්නේ නැහැ. පුළුවන් විදිහට අපටත් උපකාර කරනවා. ඔහුට හොඳක් වේවා, යහපතක් වේවා. ඒ ආශිර්වාද ලබා ගන්නා ඔහුට දීර්ඝායුෂ ලබන්න ඒ ආශිර්වාදෙ හේතු වෙනවා කියලා දේශනා කළා. ඊළඟට දේශනා කළා කාරණය. මේ කාරණය තමයි වැදගත් මෙතන සිහි කෙරෙන්නේ. බුදුරජාණන් වහන්සේ දේශනා කළා එහෙම උපයා සපයාගත් ධනයෙන් භවභෝගයෙන් යසීසුරිය.
පින්වතුනි ඒ පුද්ගලයා ශ්‍රමණයන්ට බ්‍රහ්මණයන්ට සිල්වත් මහා සංඝයාට සලකනවා. ඒ වගේම සංඝෝපස්ථාන සිද්ධ කරනවා, බුද්ධෝපස්ථාන සිද්ධ කරනවා. ජීවමාන කාලේ නම් බුදුරජාණන් වහන්සේට දන්පැන් පූජා කරනවා. සරියොත් උගලන් පරම්පරාවටම දන්පැන් පූජා කරන බුද්ධෝපස්ථාන සිද්ධ කරනවා, සංඝෝපස්ථාන සිද්ධ කරනවා. එහෙම සිද්ධ කරන්නේ ඒ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ ඒ මහා සංඝ රත්නය ඒ ශ්‍රාවකයාට ආශිර්වාද කරනවා. දීර්ඝායුෂ ලබම්මා කියලා ප්‍රාර්ථනා කරනවා. ඥාති සාලෝහිතයන් සමග සුවපත් වේවා කියලා ප්‍රාර්ථනා. ආන්නේ ආශිර්වාදයේ ලබන ශ්‍රාවකයාට කිසිදාක නොවදින බව බුදුරජාණන් වහන්සේම දේශනා කළා. එහෙනම් ඔබ මේ ලබන්නේ පින්වතුනි ආන්නේ ආශිර්වාදය. ඒ කරුණ අතර මෙහෙමත් දේශනා කළා. කෙනෙක් එහෙම දැහැමින් සෙමින් උපයාගත් ධනෙ වියදම් කරලා බලිපටිග්ගාහික දෙවිවරුන්ට ධාර්මික දේවල් පූජා කරනවා. මේ ආකාරයෙන් පූජා සත්කාර කරනවා. පින් අනුමෝදන් කරනවා. ඔවුන්ගේ පිහිට ලැබෙනවා නම් ඒ පුද්ගලයාට යහපතක්ම සිද්ධ වෙනවා. අයහපතක් සිද්ධ වෙන්නේ නැහැ කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කළා. එනිසා අපි මේ ජීවිතයේ හසුරුවාගෙන යන්නේ පින්වතුනි මව්ගෙන් පියාගෙන් ආශිර්වාද ලැබෙන ප්‍රතිපදාවයි. මිතුරන්ගෙන් ආශිර්වාද ලැබෙන ප්‍රතිපදාවයි. ඔබේ භාර්යාවගෙන් ස්වාමියාගෙන් දූ දරුවන්ගෙන් ආශිර්වාද ලැබෙන ප්‍රතිපදාවයි. ඒ වගේම දෙවියන්ගෙන් පවා ආශිර්වාද ලැබෙන ප්‍රතිපදාවයි. උපරිම මට්ටමින් බුදුරජාණන් වහන්සේගෙන් සංඝ රත්නයේ ආශිර්වාද ලැබෙන ප්‍රතිපදාව තමයි මේ උතුම් ජීවිතය අපි මෙහෙම හසුරුවන්නේ. එනිසා කොයි අතින් බැලුවත් අදවන් දිනක ඔබේ කැපකිරීම ඔබේ යොමු වීම දුකට හේතු වන්නේ නැහැ. විපතට හේතු වන්නේ නැහැ. යහපතටම ඒකාන්තයෙන් හේතු වෙනවා. එහෙම හිතනකොට තමයි අපි කොයිතරම් උතුම් දෙයකටද මේ ජීවිතය රැගෙන පැමිණුනේ කියලා පින්වතුනි සිහිපත් වෙන්නේ. මා කරුණාවක මහිමය නේද එසේ අපට උගන්වන්නේ ලබා දෙන්නේ කියලා සිහිපත් වන්නේ. එනිසා කොයි අතින් බැලුවත් මේ ලබන උතුම් මොහොත පරම පූජනීයයි. අනිත් එක මෙන්න මෙහෙමයි පින්වතුනි. බුදුරජාණන් වහන්සේ දේශනා කළා මහණෙනි මේ ලෝකේ ධර්මතා තුනක් විද්‍යමාන නොවේනම්. ඒ ධර්මතා තුන විද්‍යමාන නොවෙනකා මේ ලෝකයට බුදුවරු පහළ වෙන්නේ නැති බව. එහෙනම් බුදුරජාණන් වහන්සේලා මේ ලෝකයට පහළ වන්නේ කාරණා තුනක් මේ මිනිසුන් අතර සත්ව ප්‍රජාවේ විද්‍යමාන වෙනවා නම් පමණයි. මොනවද ඒ කරුණු තුන? ජාතිය, ජරාව, මරණය. ජාතියක් නැති මිනිස් ලෝකයක් නම්, ජරා මරණ නැති මිනිස් ලෝකයක් නම් කවර කවමදාකවත් බුදුවරු ලෝකේ පහළ වෙන්නේ නැහැ. හැබැයි කවර කවමදාකවත් ජාතියෙන්, ජරාවෙන්, මරණයෙන් තොරව මනුස්ස ලෝකේ පැවතිලා නැහැ. සමහර ආයුෂ පැමිණ තිබුණා පින්වතුනි මේ මනුස්ස ලෝකේ අවුරුදු ලක්ෂ ගණන් මේසු ජීවත් වුණා. අපිට නම් හිතන්නත් බැරි අවුරුදු ලක්ෂයක් මනුස්සයෙක් ජීවත් වෙනවා කියුවා සමච්චලයක මිනිසු hina වේ. එහෙම කොහොමද ජීවත් වෙන්නේ? මේ ස්වල්ප ආයුෂයක් භුක්ති විඳින ගමන්, ඊටාම සුළුපටු නුවණක් තියෙන ගමන්, මේ වටපිටාව හරියට දකින්න බැරි ඇස් දෙකක් තියෙන ගමන් මිනිස්සු එහෙම සමර්ථලයට hina වීම පුදුමනේ. හැබැයි තුන් කල් දක්නා විස්මිත පැනසින් ලෝකයේ දැකපු බුදුරජාණන් වහන්සේ එහෙම වදාළේ. මේ මිනිස්සු ලෝකේ මිනිසුන්ගේ ආයුෂ පින්වතුනි එක කාලයක් වෙනවා දිව්‍ය ලෝකේ දෙවියන්ට වැඩි. දෙව්ලොව දෙවියන්ට වැඩි ආයුශ්‍රියක් මිනිස් ලෝකේ මිනිස්සු භුක්ති විඳිනවා. එතකොට දෙවියන්ගේ පරම පැතුම මනුස්ස ලෝකෙට පැමිණෙන එක. ඒකයි දෙවියන්ගේ පරම පැතුම. දැන් මේ කාලේ වුණත් දිව්‍ය ලෝකෙන් නොයරක්ිය හැකි හේතුවක් නිසා යම් දෙවියෙක් චුත වෙනවා නම් ආයමත් ඒ දෙවියාට දෙව්ලොව උපදින්න පිනකුත් නැත්නම් ඒ දෙවියා සමාදම් කරවනවා සෙසු දෙවියන් එකතු වෙලා ඊතෝ භෝ සුගතින් ගච්ඡ ඊතෝ භෝ සුගතින් ගච්ඡ. පින්වත ඔබ දැන් සුගතියට යන්න කියලා ඔහුගේ හිත සුගතියේ පිහිටවනවා. කුමක්ද මේ සුගතිය කියන්නේ? භික්ෂුන් වහන්සේ නම බුදුරජාණන් වහන්සේගෙන් අසා සිටිය ස්වාමීනි මිනිස් ලෝකේ ඉන්න මිනිස්සු සුගතිය කොට සලකනවා දෙව්පමරව. දෙවියා සුගතිය කොට සලකන්නේ මොන ලෝකෙද? ආන්නේ වෙලාවේ බුදුරජාණන් වහන්සේ වදාලා මේ මහණෙනි මේ මනුස්ස ලෝකයේ ගැනයි දෙවියා සුගතිය කියලා සමාදම් කෙරෙන්නේ. මේ වගේ කාලයක පින්වතුනි දෙව්ලොවෙන් චුතවන දෙවියෙක් නැවත දෙව්ලොව උපදින්න පිනක් නැත්නම් ඔහුගේ පරම අපේක්ෂාව තමයි තිසරණයේ පිහිටා ගන්නට මනුස්ස ලෝකෙට පැමිණීම. ඒ දෙවිවරුන් චුතවන දෙවියා සමාදම් කරන ඊතෝ භෝ සුගතින් ගච්ඡ ගන්්වාන තත් සුලබ්ධ ලාභං ලබ කියලා ඔහු සමාදම් කරනවා. ඔබ මෙලොවෙන් චුතව යන්න සුගතියට ගොහින් මේ සුගතියේ සුලබ්ධම ලාභේ ලබන්න. මොකද සුලබ්ධ ලාභේ කියන්නේ? මනාව ලැබෙන ලාභය, නොමනාව ලැබෙන ලාභය නෙවෙයි.
සුවිශේෂ කොට ලැබෙන ලාභය, පිනටම ලැබෙන ලාභය මොකක්ද? බුදු සරණ, ධම්ම සරණ, සංඝ සරණ. ආන්නේ ලාභය ඔබ ලබන්න කියලා ඒ දේවතාවා චුතවන මොහොතේ සමාදන් කරනවා. ඊළඟට සමාදන් කරනවා එහි ගිහිල්ලා ඔබ ඒ සුලබ්ධ ලාභයේ මනාව පිහිටන්න. ආන්නේම සමාදන් කරනවා. ඒ සුලබ්ධ ලාභයේ ඔබ මනාව පිහිටන්න. මනාව පිහිටන්න කියන්නේ කොහොමද? තිසරණේ පිහිටා ඔබ සෝතාපන්න ආර්ය ශ්‍රාවකයෙකු වෙන්න පිළිවෙත් පුරන්න. සෝතාපන්න වෙන්න කියලායි ඔහු ඒකාන්තයෙන් මේ මනුස්ස ලෝකෙට එනකොට ඔහුගේ හිත පිහිටවන්න. එතකොට පින්වත්නි, බුදුරජාණන් වහන්සේගේ අභින්න පරම්පරාව සහිත ශාස්ත්‍ර ශාසනය පවතින පොළව තමයි ශ්‍රී ලංකා ධරණී තලය. ඒ පොළවේ තමයි පෙළපතින් අඛණ්ඩ, පරම්පරාවෙන් අභින්න, සීලාදී ගුණ පිළිවෙතින් නොසිඳුන බුදුපුත් තේර පරම්පරාවෙන් වැඩ ඉන්නා පොළව. ඒ පොළවේ තමයි ලොව අසදිස මහා සෑය වැඩ ඉන්නේ. ඒ පොළවේ තමයි ජීවමාන මහ බෝධීන් වහන්සේ වැඩ ඉන්නේ. ඒ පොළොව තලයේ තමයි මේ ලෝකයේ විශේෂයෙන් මිනිසුන්ට දකින්නට පුළුවන් එකම දළදා ස්වාමීන් වහන්සේ වැඩ ඉන්නේ. තවත් බොහෝ ධාතුන් වහන්සේලා වැඩ ඉන්නේ. ඒ පොළොව විතරයි උත්තර ಭಾರತයේ එපිට බුදුරජාණන් වහන්සේගේ සිරිපා පිහිටවපු මේසක්වල පොළොව. ඒ පොළොවේ තමයි කෝටි ගණනින් රහතන් වහන්සේලා පහළ වුණේ. ඒ පොළොවේ තමයි අද සුපිරිසිදු ධර්මයේ රාව ප්‍රතිරාව දෙදී ඇසෙන්නේ, මතුමත්තටත් ඇසෙන්නේ. එනිසා දිව්‍ය ලෝකයකින් යම්බඳු කෙනෙක් චුතව පැමිණෙනවා ලෝකයක ඒකාන්තයි. ඔහුගේ ජන්මලාභේ මොනතරම් ආර්ථික ප්‍රශ්න තිබුණා, මොනතරම් වෙනයම් ප්‍රභේදගත ප්‍රශ්න තිබුණා, අගහිඟකම් එමට තිබුණා, ඔහු වෙන්නේ ඒකාන්තයෙන් කෑම හොයාගෙන, බීම හොයාගෙන නෙමෙයි, සැප සම්පත් හොයාගෙන නෙමෙයි, රැකියාව හොයාගෙන නෙමෙයි, කුමුරක් කරි කොටල කමක් නැහැ. තිසරණයේ පිටලා සිල්වත් වෙලා ධර්මයේ පිටාන එන මිනිස්සු ඉන්න තැනක් තමයි ඔය ලංකා ධරණී තලය කියන්නේ. ඒ බුද්ධ වචනයට අනුව. එනිසා පින්වතුනි, ආන්නෙම පැමිණි මිනිස් ප්‍රජාවක් වෙන්න පුළුවන් මේ ආදරණීය ශ්‍රාවක පිරිස. මක්නිසාද? තිසරණය ලැබුණා, දහම් ප්‍රතිලාභය ලැබුණා. එනිසා මේ ලැබිච්ච විනාම ඔබේ හද සංතාන සාතිශය මුරුදු භාවයට පත් කර ගන්න ඕන. මේ බාහිර ලෝකේ ආකෝප සාතෝප වලින් කැළපිලා කටලලා බැලිලා ආඩම්බර වෙනවා නම් ඒක මා හිඟබන. කොටිම කියනවා මා වුණත් ඔබ වුණත් පින්වතුනි. එනිසා සිහිපත් කරන්නට ඕන මේ ලැබිච්ච ජීවිත පරිස්කාර මොනවා හෝ වේවා. ඒවා ස්වල්ප කාලයකට බලංගු දේවා. බොහෝ කල් පවතින දේවල් නෙවෙයි. දුර රටකට ආවා තමයි. ඇත්තටම කතා කරොත් පින්වතුනි, අපවාගේ කෙනෙකුට භික්ෂුවකට ගත්තොත් ඒ බුද්ධ භූමියෙන් පරිබාහිර මොහොතක් නමුත් ගත කරන්නට ලැබීම ගැන අපි එකපාරේ ආයකින් සතුටු වන්නේ නැහැ. හැබැයි මේ ආදරණීය පිරිස ආමන්ත්‍රණය කරන්න ලැබීම ගැන ධර්මයෙන් ඒ පරිණාමයෙන් සතුටු වෙනවා. ඒක වෙනම කාරණයක්. මම මේ සීකලේ අපට හිමි ආඩම්බරේ අභිමානයේ අන්න එතනයි පින්වතුනි. අපි මේ කෙලවරක් නැති සංසාර ගමනේ පැතුම් සිතුවේ අපේක්ෂා කළේ, දන් දුන්නේ, ගුණ මහිමය පුරුදු කළේ කාමයන් පතා නෙමෙයි. බුදුරජාණන් වහන්සේ දේශනා කළේ සුපින කූපමා කාමා. කාමය කියන්නේ සීනයක් දකිනවා වගේ. ඇයි පින්වතුනි? යථා මේ සීනයක් දැකලා අවදි වුණාට පස්සේ සීනේ මුණ ගැහිච්ච කවුරුවත් නැහැ නේද? සීනයක් දැකලා ඒ සීනෙන් අවදි වුණාට පස්සේ කාපු කෑම බීපු බීම ගියපු ගමන් බීම ඒ මොකුත් නැත්තේ නෑ. සීනෙන් අවදි වුණා. ආන්නේ වාගේ තමයි මේ ජීවිතේ ලැබිච්ච මන බලන රූප දර්ශනයෙන් ලැබෙන ආස්වාදය. ඉතින් මේ ගමනේ යන්න ඒ මුළුවත් පත්තු වෙවි එනවා. අත ළඟටම පත්තු වෙච්ච දාට අතහරින්නම ඕනි. අතහැරිලා තමකද වෙන්නේ? අත පිච්චෙනවා. ඒ නිසා අකමැත්තෙන් නමුත් එළිය දුන්නත්, ප්‍රශ්නේ දුන්නත්, ගමනට පාර කිව්වා අතහරින්න වෙනවා මුළුවත්. මේ වාගේ කොච්චර මන වඩන රූපයක්, කොයිතරම් ආදරයක්, කොයිතරම් සෙනෙහසක් ලැබුවත් මගේම කියලා හිතුවත්, මට අයිති කියලා හිතුවත් තමන්ගේම රූපයක් තමන්ට අතහරින්න වෙනවා. අදාගත් ගේ දොර යනවා වපුකුඹුරු පිටි දූදරු වෙන යම් දේවල් මොන කවර කතාවද පින්වතුනි. ඔන්න හිතන්න තැන, සංවේග ප්‍රාප්ත වෙන්න තැන. එනිසා පිනෝපමා කාමා. එහෙම බුදුරජාණන් වහන්සේ දේශනා කළා. රුක්ඛ පරූපමා කාමා. එහෙම දේශනා කළා. ගහක ගෙඩියක් ඉදෙනවා. ඉදෙන්නේ වැටෙනවා. ගෙඩිය ඉදුණොත් වැටෙන එක වැටෙනවා. ඒක බලක් වන්න බෑ. හැබැයි නිසක වෙනාවක් එනවා. ඒ ගෙඩිය ඒ ගහේ ඉදිලා තියෙනකම් සෝභමානයි. එළිලා තියෙනකම් සෝභමානයි. හැබැයි මේ ජීවිතයේ අපි ලබන කාමයක් අන්නේ වගේ. කොයි තරම් හරි කාමයේ සොයසොයා සත්‍යය ගමන් කරනවා. කෙලවරක් නැති දේශයකටපත් වෙනා අගක් නොපෙනෙන මාර්ගයේ පිපාසිත වෙවිද යනවා. ඒක තමයි කාමයේ මොසපත්ව සත්‍යයගේ ගමන් මඟ.
මෙවන් ප්‍රදේශයක ඕන තරම් විද්‍යමාන. ඔය ලෝකේ කොයි තරම්ත් එහෙම තමයි පින්වතුනි. ධර්මයක් නැති ලෝකයක, ධර්මයේ නික්මීමක් නැති ලෝකයක අතනක තියෙන කාමයේ ගිඩ වෙනවා වෙන මොන සැපතක් ප්‍රාර්ථනා කරන්නද? ඉතින් බුදුරජාණන් වහන්සේ දේශනා කළා දතෙන් ඉදිලා වැටෙන ගෙඩිය වැටෙන වෙලාවට නිසකවම වැටෙනවා තමයි. ඒ නිසකව වැටෙන වෙලාවට වැටෙන කාය බලපෑම ආන්නේ කොයි තරම් කාමයක් අත්විඳ හිටියා. මොන තරම් ධන කුවේරයෙක් බවට පත් වෙලා හිටියා. මොන තරම් චංචල නිශ්චල දේපල ප්‍රමාණයකට හිමිකම් කිව්වත් කොයි ධන කුවේරයා නිසක වෙලාවක ආයුගේ අවසානයේ මරුමෝ වෙද නොපෙනී යන්නේ හොඳ තැනකට නම් කවක් නැහැ. යන්නේ එක්ක නිරයට අර කිව්වා වගේම නැත්නම් තිරසරුන් අතරට. කවදා සැනසෙලි ලබන්නද? ඕන කාමයේ බිහිසුණු බව. බදාල කාමං කාමයේ මානස තස්ස චේතං සමිජ්ජති අද්ධාපීති මනෝ හෝති ලද්ධා මච්චෝ යදිච්ඡති. මේ මිනිසා කාමයේ සොයනවා පතනවා බලාපොරොත්තු වෙනවා ගවේෂණය කරන්න පින්වතුනි ඒ ගවේෂණය කරන පුද්ගලයාට යම් තරමකින් ලැබෙනවා ලාභම් පටිච්ච විනිච්ඡය. එහෙම ලැබෙන මේ ආකාරයෙන් ලැබිච්ච කාමය අගය කර ගන්නවා තමයි. මගේ රූපේ මේමය, ඔහුගේ රූපේ මේමය, මට ලැබුණ සම්පත මේමය, එතන මේමය ආදී වශයෙන් ලැබිච්ච සවිඥානික අවිඥානික දැනේකාකාරයෙන් තමාම විනිශ්චය කර වර්ණනා කරනවා. විනිච්ඡයන් පටිච්චාභ්‍යෝසානං එහෙම කරන්න සීනයන් බඳු කාමයට ආයිමත් ඇදලා යනවා. ඔන්න පැටලෙන තැන. සීනයන් බඳු රූපයට, සීනයන් බඳු රූප රාගයට ආයිමත් සත්‍යය ඇදලා යනවා. සීනයන් බඳු ඇසට කනට නාසයට දිවට කයට මේ මස් වැදන්නට පංච උපාදානස්කන්ධයට සසර චරණියට භව දුකට ඒ වගේම රූපකාම රාගයට ඇදලා බැඳලා ගිහිලා බෙදිලා පැටලිලා යනවා. ආයගැලවීමක් නැහැ. ලේසියෙන් මෙයා ධර්මයෙන් තොරව එබඳු බැඳුමකින් සත්‍යය ආකාත මෙදෙන්න බෑ. බුදුරජාණන් වහන්සේම දේශනා කළා. ලැබෙනකම් හොඳයි මේ හිත. කාමාදී සංසම් නොලැබෙන්න ගත්තට පස්සේ සල්ල විද්ධෝම රුප්පති. හරියට උලකින් ගන්නාම යම් බඳු පුද්ගලෙක් කුපිත වෙනවද? ඒ කුපිත වීමට වැඩි කුපිත වීමක් සිද්ධ වෙනවා. ඒක තමයි කාමයේ බිහිසුණු බව. ඒක තමයි කාමයේ ඇති අඳුරු භාවය. එවන් කාමයක් පස හඹා යෑම යෝග්‍ය වන්නේ නැහැ. එවන් කාමයක් මත ගිජු වීම යෝග්‍ය වන්නේ නැහැ. තමන්ටත් යමක් ඒ කාමයන් පිළිස ඉතුරු කර ගැනීම යෝග්‍ය වන්නේ නැහැ. මොකද ඉතුරු කරගත් හැමදේම දාලා ගියා මේ ලෝකේ සෑම කෙනාම. ඒක තමයි ඇත්ත කතාව. ඒ නිසා නුවණ තියෙන කෙනා ප්‍රඥාවෙන් ජීවිතේ විනිවිද දැකලා ඒ සීනයක් බඳු කාමයට මුලා වෙන්නේ නැහැ. ඉතුරු ගෙඩියක් බඳු කාමයට මුලා වෙන්නේ නැහැ. බුදුරජාණන් වහන්සේ දේශනා කළ සත්‍ය සිනූපමා කාම. සත් උලක් වගේ එහෙම නැත්නම් උලක් වගේ කියලා මේ කාමය. සතක් වගේ එහෙම නැත්නම් ඊතලයක් වගේ මේ කාමය. විනිවිද යන සමහර ප්‍රශ්න එනවා ජීවිතවලට ගැලපෙන්නක් ආයි පේන්නේ නැහැ. හිත පීඩාවටපත් වෙනවා. නොයේ કોઈ කාග මෙතන ඉන්න මේ බණබල් කාගේ වුණත් ජීවිතවල වර්ගයේ වෙනස් වුණත් මූණවල වෙනස් වුණත් කාට වුණත් හිතෙන්න නොයේ ආකාරයේ ප්‍රශ්න තියෙනවා. කොච්චර හරි මිල මුදල් නැති හැබැයි එකම කාසියකට බෑ. ඒ ඇවිල්ලා තියෙන පීඩාව බලපුවාම එකම කාසියකට බෑ. එකම හැකියාවකට බෑ. ඇයි ඒක තමයි පින්වතුනි දුකින් ස්වභාවය. දුක කියන ධර්ම ස්වභාවය බහුසාධාරණ ධර්මයක්. උපන් සත්‍යය පිහිටලා ඉන්නේ කොහෙද? දුක්ඛේ ලෝකෝ පතිට්ඨිතෝ. දුක තුල තමයි පිහිටලා ඉන්නේ. දුක තුල පිහිටා සිටියේදී නිදුක් බව ප්‍රාර්ථනා කළොත් හුදු සීනයක් ප්‍රාර්ථනා කළා වගේ. ලැබෙන්නේම නැහැ පින්වතුනි. අනිත් එක කාමයේ තියෙන මනවඩන ගතියක් ඒකට කියනවා ආස්වාදය කියලා. කාමයේ තියෙන හද දමන ගතියක් ඒකට කියනවා ආදීනමය කියලා. ආස්වාදයේ අමයටයක් නම් ආදීනමේ මහ මෙරක් වගේ. ආන්නේක නුවණින් තෝරා දෙනවා බුදුරජාණන් වහන්සේ. අල්ප ස්වල්ප පිරිසක් එදහම් අසාගෙන ඒ අර්ථ පිළිඅරගෙන අනුව පිළිපදිමින් මහා ආදීනව සම්භාරයක් උරුම කර දෙන කාමයේ පිළිබඳව තණ්හාව නැති කරනවා. ආන්නේ කාම තණ්හාව නැති වෙනකොට එයා දුක්ඛ සමුදය ප්‍රහාණය කළා වෙනවා. අන්නේ මාර්ගෙන් දුක්ඛ නිරෝධය වෙත පිළිපදිනවා. බුදුරජාණන් වහන්සේගේ මාර්ගෙන් මොන තරම් පින්වතුනි විද්‍යමාන මාර්ගයක්. ඒ අසසින විතරයි අපට ඉතුරු වෙලා තියෙන්නේ. ඒ ගැන හිතලා විතරයි අපට සතුටු වෙන්න තියෙන්නේ. අන් කිසිවක් නෑ මේ ලෝකේ සදාතනික සහනය පිණිස. එනිසා සිහිනයක් බඳු සත්හුලක් බඳු කාමයට නොරැවටී සිටින්නට අදිෂ්ඨාන කරගන්න ඕනේ. මුසපත් නොවෙන්නට කල්පනා කරන්න ඕනේ. කාමයට මුසපත් වූදා, ඒ ගෙලී ගියදා, ඒ රැවටුණදා, ඒ පැටලුණදා සත්වයේ පින්වතුනි ඈත ගැඹුර නොපෙනෙන අගාධයකට වැටෙනවා. ඒ අගාධය හඳුන්වන්නේ සංසාර අගාධය කියලා. සංසාර ගිරිදුර්ගය කියලා.
ලිස්සල හැලිලා වැටිලා පින්වතුනි විසදිටු වලින් උමතු වෙලා ඉතිහාසයේ කොයි තරම්නම් ව්‍යසන වලට අපිපත් වුණාද? දැන් අද මේ සුදු වතින් ගත සරසාගෙන සීල් සමාදන් වෙලා ඔබ සිටියට කසාවතක් පරවාගෙන කෙහෙරවල ඉවත් කළ අප මේම සිටියට අප මේ සංසාරේ පින්වතුනි ඇවිද නොගිය තැන් නෑ සුද්ධාවාස බ්‍රහ්ම ලෝකය. පංච සුද්ධාවාසයන් හැර අන්තෑම තැනකම ඇවිද ගියා. ඒ ඇවිද ගිය ගමනේ කෙලවර පෙන්වන්න බෑ. වාර පෙන්වන්න බෑ. අවස්ථා මෙහෙමයි කියලා ගමන් කරලා පෙන්වන්න බෑ. ඒක සසර සම්මේග ජනකව ජීවිතය ලෙස බැඳීමමයි කළ යුත්තේ. මුලාවෙන් දෙපා එකම අවස්ථාවක් සම්බන්ධයෙන්ම මේ සිත පින්වතුනි ධර්ම මාර්ගයේ පුරුදු කරනවා කියන එක හිතන තරම් සාදු සුන්දර හිතන තරම් ලේසි නෑ. හැබැයි ඒකාන්තයෙන් යහපත් ඒකාන්තයෙන් සාදු සුන්දරයි. හැබැයි හිතන තරම් ලේසි නෑ. ලේසි වුණා නම් මේ සසර මෙහෙම දික්වන්නේ නෑ. එනිසා බුදුරජාණන් වහන්සේගේ අමා දහමින් මේ පුබුදුවන පිළිදීම මේ අවදි කරන අවදිවීම නොලබුවොත් පින්වතුනි ආය ඔබ මේ ක්ලේශ නිද්‍රාවෙන් අවදි කරන්න මොනම දෙවියෙකුටවත් හැකියාවක් නැහැ. මොනම බ්‍රහ්මයෙකුටවත් හැකියාවක් නැහැ. මේ භාග්‍යවතුන් වහන්සේගේ දහම් භේරීනාමයෙන් කෙලෙස් නිද්‍රාවෙන් අවදි වෙලා බලන හැර වෙන පිළිසරණක් නැහැ. එහෙම කතා කළොත් ඕනතරම් බුදුරජාණන් වහන්සේ පිළිබඳව වදාළ ධර්මපරියායන් මතක් වෙනවා. මහා සාගරේ ගිලී ඉන්න සත්වයෙක් ඉන්නවා. කලාතුරකින් ගොඩ එනවා. ගොඩ ඇවිල්ලා වටපිට බලනවා. දිශානතියක් හඳුනාගෙන පිහිනන්න පටන් ගන්නවා. පිහිනා ගොහින් කවදා හෝ කොහොම හරි වෙරළකට ගොඩ වෙනකම් වීර්යෙන් පිහිනනවා. මේ කෙනාට කියනවා රහතන් වහන්සේ කියලා. පින්වතුනි අනන්ත අප්‍රමාණ සත්වක අර මහා සාගරේ, ජාති සාගරේ, ජරා සාගරේ, ව්‍යාධි සාගරේ, මරණ සාගරේ එනම් සංසාර සාගරේ ගිලෙනවා. ආයි ගොඩේමක් ඇහුදුටු මානයක ඇත්තේ නැහැ. පින්වතුනි එතකොට එහෙම සංසාර සාගරයක ගිලී ඉන්න සත්වකකට තමයි මේ කරුණාවැසි වශයෙන්, අමාවැසි වශයෙන්, දහම්වැසි වශයෙන් කීයෙන් කී දෙනාදී දහම්වැසි දෙන්නේ අප්පකාතේ මනුස්සේසු ඒ ජනා පාරගාමිනෝ අත්හායන් ිතරාපජා තීර මේවානුදාපති. ඊතාම ස්වල්ප පිරිසකට විතරයි මේ මන්ත්‍රණය, මේ සාදු සමිතිය, මේ සත්පුරුෂ ඇසුර කෙනෙකුට කරන්නට එකමස හොලවන්න නලවන්න නොයේ ආකාරයේ ගීත විකාර අහන්න ඒ වගේම මේ කුණුකය හෙල්ලීම් පැද්දීම් බලන ඕන තරම් එමට මිනිස්සු එකතු වෙයි. හිනාවෙන් කලබලපම් කරන්න ඕන තරම් කාලය ඇඳලා කෙලිකවටකම් කරන්න ඕන තරම් රංගමන්වලට මිනිස්සු එකතු වෙයි. හැබැයි ඒ පුද්ගලයා ජීවිතේ නැමැති රංගමන්ෙන් බැස යනවා. ඒ හිනාවෙන් ලං වෙච්ච කවුරුවත් නැහැ. පාපේ සමාදන් කරපු කිසි පුද්ගලයෙක් නැහැ. අවරට එකතු කරපු කිසි පුද්ගලයෙක් නැහැ. එහෙමයි බුදුරජාණන් වහන්සේගේ අමා ධර්මයෙන් කියලා දෙන්නේ. ඒ නිසා සංවේග પ્રાપ્ત වෙන වැඩි මේ කියන බණ කතා රාග ප්‍රතිරාග විදිය ආය අහන්න. ඒක කමඨහනක් කරගන්න. ආතාපිනෝ සංවේගිනෝ භාත්‍ර. බුදුරජාණන් වහන්සේ දේශනා කළා කෙලස් තවන වීර්යයේදී වාසය කරන්න. සංවේග પ્રાપ્ત වෙන්න ජීවිතයේ දෙස බලා. මොන රූපේද නිත්‍ය වුනේ සදා භාවී වුනේ. මොන නාමයේද නිත්‍ය වුනේ සදා භාවී වුනේ. නෙතු රවටන නෙතු සකල අභියසට පැමිණිච්ච රූප නොයෙක් මායා මෝහණී සිතුම් ඇඳ ඒවා පාත්‍රයෙන් ගිලිහි දරා මරණ වලටපත් වුණා. ඒ අඳපු මායා මෝහණී සිතුම් කල්ප ගණනක් හිතේ පැවතුණා. අයින් කරන් දන්න කෙනෙක් ලෝකයේ නැහැ. මායා මෝහණී ශබ්ද වලින් හිත කැළඹුවා. ඒ ශබ්ද අතුරු දන්න දාන්න. ඒ කැළඹීම සංසාරානුගත වුණා. ආයෙමත් කෙලෙස් වුණ මත වුණා. ගැලවීමට විමුක්තියට නිදහසට අවස්ථාවක් ඉඩ දුන්නේම නැහැ පින්වතුනි මේ සංසාර ගමන. ඒ නිසා ජාතියෙන් පරිපීඩිත සමාජයේ, ජරාවෙන් මරණයෙන් පරිපීඩිත සමාජයට අස්වැසිනේ ගෙන දෙන්න කාලයකට සැරයක් පහළ වෙනවා කවුද? දස බලධාරී බුදුරජාණන් වහන්සේ. ඒ පහළ වීමෙන් විතරක් ඒ ජාති ජරා මරණ නැති කරන අමා ධර්මයේ ලෝකයට එනවා. ඒ අමා ධර්මයේ ඇසෙද්දී පින්වතුනි නෙතු කඩ තුනා ඉවත් කරන්න ඕනේ. සමන් කඩ තුනා ඉවත් කරන්න ඕනේ. හද කඩ තුනා ඉවත් කරන්න ඕනේ. කොන්දේසි විරහිතව තථාගත ධර්මයට සාමීපික වෙන්න ඕනේ. කිසිම ආකාරයක කොන්දේසියක් නැතිව ධර්මයට සමීප වෙන්න ඕනේ. කිසිම ආකාරයක කොන්දේසියක් නැතුව සංඝයා වෙත සමීප වෙන්න ඕනේ. පුද්ගලයෙක් වෙත නෙමෙයි. එහෙමයි මේ ධර්මයේ හැසිරෙන්නේ. එදා හිටපු මිනිස්සු පින්වතුනි බරට වේල ගැන හිතුවේ නැහැ. ඇඟට වස්ත්‍රය ගැන හිතුවේම නැහැ. එහෙම මිනිස්සු ජීවත් වුණා පොළොවේ. දුප්පත්කම කියන්නේ කාටත් කවදා පොදු උරුමයක් පින්වතුනි. නැතිකම් හැකි බැරිකම් ඕන තරම් ලෝකේ. ලාභයේ අලාභේ නින්දාවසේ ප්‍රශංසාව සැපතසේ දුක අවඩසේ වැඩ ඕන තරම් සංසාරේ සුලභ ධර්ම. කිසිම කෙනෙක් සදාතනික සුවපත් භාවයක් මේ කාම යාත්‍රාවේ ලැබුවෙත් ලබන්නේ නැහැ. ඒක තමයි මේ සංසාර සරණීය ස්වභාවය. ඒක එහෙමම තමයි.
ඒක බලක් බාලාට සමතික ලෝකයක් නැහැ. ඒ නිසා කාටත් ඒකට දුක් වේදනා කලින් කලට පැමිණෙනවා. ඒ මත පෙරලෙනවා. එහෙම සංසාර ගමන බුදුරජාණන් වහන්සේ අපට පෙන්වා වදාළේ. එතකොට ඒ සංසාර ගමනක ඕනම දෙයක් ඕනම සත්‍යයකට ඕනම වෙලාවක සිදුවන්න පුළුවන්. ඒක මා භයානක බවක් වෙනතුනි. එනිසා ඒ ජාති ජරා මරණ වලින් සැදුම්ලත් සංසාර ගමනේ අතවිඳීම පිණිස දහම් කතාව ඇහෙන කාලේ ඒ දහම් කතාවට කොන්දේසි විරහිතව ඉදිරිපත් වෙන්න ඕන. ඒ ධර්මයේ අසන්නට කොන්දේසි විරහිතව ඉදිරිපත් වෙන්න ඕන. ඒ බුදුරජාණන් වහන්සේගේ කාලේ හිට ඒක සාතක බමුණා කියලා බමුණේ. සගත් නුවර තමයි ජීවත් වුනේ. බැමිණියක් හිටිය පවුලේ දරුවෝ හිටියේ නැහැ. බැමිණියටයි බමුණාටයි ශරීරයේ උඩුකය වසා ගන්නට තිබුණේ එකම එක සලුවක් විතරයි. යටි කායට දෙන්නට සලු දෙකක් තිබුණා. කොච්චර දුප්පත්ද කියලා දැන් ඔබ හිතා ගන්න. දැන් මෙතන දඹදිව වන්දනාව ගියපුවක දැකලා ඇති ඔය බුද්ධ ගයාවට උත්තර ಭಾರತයේ වන්දනාවේදී මිනිස්සු ළමා ලපට ඉන්නවා ජීවිතේට නාලා නැහැ. ජීවිතේට හොඳ වස්ත්‍රයක් අඳ ජීවිතේට කොණ්ඩේ කපලා නැහැ. අලු දුවිලි ගොඩේ ඉපදෙලා අලු දුවිලි ගොඩේ ජීවත් වෙලා අලු දුවිලි ගොඩේ මිහිදා වෙනවා. එහෙම ජීවිත ඕන තරම් මේ පොළොවේ තියෙනවා. ඒ කාලේ එහෙම දුප්පත් වෙන්නේ කියන කාය පුදුමයක් නෑ. ඉතින් මේ බ්‍රාහ්මණය බුදුරජාණන් වහන්සේගේ දහම් කතාවක් තියාම රත්තිකව පැවැත්වෙන බව තුන්යාම රාත්‍රිකව පැවැත්වෙන බව අහලා පින්වතුනි එදා බණහන් දෙන්න තීරණය කළා. බැමිණියකින් අහුව ඔබ දහවල් කාලේ ධර්මයේ ශ්‍රවණය කරන්න යනවද? ඔව් මම දහවල් කාලේ ගිහිල්ලා ඉර බහලා යන්න කලින් එන්න. මොකද උඩකය වසාගෙන යන බැමිණියටත් තියෙන එක වස්තයක්. ඔන්න දැන් ඉතින් මවල බලන්න මේ බැමිණිය කොයිතරම් දුප්පත් කාන්තාවක්ද කියලා. ඉතින් දහවල් කාලේ උඩකය වසාගෙන ගොයි හැබැයි ඇය භෞතිකයෙන් දුප්පත් වුණත් ඇය ඊටාම් පොහොසත් බුදුරජාණන් වහන්සේ දකින්න පිනැති දැසක් තිබුණා. බුදු සිරිපා වඳින්න පිනැති ගසක් හිතක් තිබුණා. ඒ නිසා ඇය බොහොම පොහොසත් කෙනෙක්. අපි කාටවත් වඩා පොහොසත් කිව්වත් වැරදි නෑ. පින්වතුනි ඇය ගිහිල්ලා දහවල් කාලේ මා ධර්මයේ ශ්‍රවණය කළ නිවසට ආපසු බමුණා රාත්‍රියේ ඉරගස යන්නට ඔන්න මෙන්න තියෙන දෙවුරම් මෙහෙර බලා ගමන් කළා. එහෙම ගමන් කරලා ඔන්න දැන් තථාගතයන් වහන්සේ ධම් සභා මණ්ඩපයේ වැඩ ඉඳගෙන අමා දහම් දේශනා කරන්න ආරම්භ කළා. ඒ අමා ධර්මයේ ඇහෙනකොට මේ බමුණාගේ සිව ළඟ ලොමු දැහැ ගැන්වුණා. ආශ්චර්යයි හිමියනි අද්භූතයි හිමියනි කියලා කියුණා. මට යමක් පූජා කරගන්න නැත්නම් එහෙම සිතුවිල්ලක් පහළ වුණා. එහෙම හිතුණාට මොනවා පූජා කරන්නද? ලස්සනට සරසනවද? පිළිකර වර්ග චීවර පින්නපාත සේනාසන ගිලම්පස සිව්පස එහෙම පූජා කරන්න මටපත් කමක් නැහැ. හෙට වේල ගැන අපේක්ෂාවකුත් ඇත්තේ නැහැ. ලැබුණොත් අනුභව කරාගෙන ලැබුණොත් ජීවත් වෙන්නේ. මට දෙනවා නම් පූජා කරන මෙන්න මේ එකම වස්ත්‍රය විතරයි පූජා කරන්න තියෙන්නේ. උඩුකය වසන වස්ත්‍රය විතරයි පූජා කරන්න තියෙන්නේ. මේ වස්ත්‍රය පූජා කළොත් බැමිණියට එළියට බහින්නත් බෑ. මට එළියට බහින්නත් බෑ. මට නම් බැස්සෑගට බැමිණියට එළියට බහින්න බෑ. ඉතින් දැන් අර බැමිණියට මේ වස්ත්‍රේ නැතුව එලි පහළියට යන්න බෑ කියන සිතුවිල්ල නිසා මේ වස්ත්‍රේ පූජා කරන්න ආපු සිත හකුළුවාගත රාත්‍රියේ පූර්වයාමේ මධ්‍යම යාමේ මధుරව මනෝහරව දාම් කතාවසෙදි ඔය අදහස විතට හැකිලිලා ගියා. එළියම් ඒ වගේම උදෑසන වරුවේ මේ උදේ යාමේම නැත්නම් රාත්‍රී දෙකෙන් වගේ පස්සේ පස්චිම යාමේ එදහම් කතාව තථාගතයන් වහන්සේ දේශනා කරනකොට මොහුගේ හිතේ පැහැදීම කොච්චරද කියනවා මම බුදුරජාණන් වහන්සේට දහම් පරිස්කාරයක් ලෙස මා සතු ඉරණම වස්තුව අද පූජා කරන මාත්ව නැගිටලා ගිහිල්ලා ඉර නැගෙන්න ආසන්නයේ අර වස්ත්‍රයේ සිරිපා අභියස පූජා කළා. මම දිනුවා කියලා ප්‍රකාශ කළා. එකම වස්ත්‍රයේ පූජා කරලා. ඉතින් බුදුරජාණන් වහන්සේගේ දිග කතාවක් දේශනා කළා. අභිතරේත කල්යාමි පාපා චිත්තං නිවාරහි දන්ධම්මි කරෝතෝ පුඤ්ඤ පාපස්මින් රමති මනු. අද කරන්න බෑ හෙට කරනවා මේ පින්කම. අද සිල් සමාදන් වෙන්න බෑ හෙට දවස් සිල් සමාදන් වෙනවා. පස්සේ කාලෙව කරන්න පුළුවන්. තරුණ කාලයක් ලැබුණේ විඳින්න මිසක් විඳපන්ට නෙමෙයි. අසක් කනක් නාසයක් බොහොම අමාරුවෙන් ලබාගත්තේ කාමයෙන් සුවපත් වෙන්න මිසක් අනිත්‍ය දුකයි කියලා හිතන්න නෙමෙයි කියලා ආඩම්බර වදන් කියන අය ලෝකෙ වැඩි. පින්වතුනි මේ ධර්ම මාර්ගය ඔබ හැසිරෙනකොට නේකාකාර නැසිවිලි ලෝකෙන්නේ නැති. අද වගේ දවසක් ඔය වගේ වැඩසටහනකට වෙන් කරනවට වඩා කාලෙකින් ලැබෙච්ච නිමාඩුවක් ඔය වගේ කතා එන්න පුළුවන් මේ ලෝකේ. හැටියෙම තමයි මේ ලෝකේ දුහුන් ලෝකේ පුදුන් ලෝකේ. ඒක ස්වභාවයක්. ඒවට පුදුම වෙලා ගැටෙන වැඩක් වෙන්නේ නැහැ. එහෙම නැතු ධම්මාමන්ත්‍රණයක් ලෝකෙන් ලැබුණොත් තමයි පුදුම වෙන්න ඕනේ පින්වතුනි. ඒ නිසා බුදුරජාණන් වහන්සේ වදාළා කුසල් ටිකක් පහළ වුණාම මේ පින්කම මා කළ යුතුයි කියලා හිතුවා. කොහොම හරි උවමනාවෙන් අකම්පිත වේදේ සිද්ධ කරන්න ඕනේ. අකම්පිත වේදේ සිද්ධ කරන්න ඕනේ පින්වතුනි. ඒ නිසා මේ අවස්ථාව ජීවිතේට ආවම හෙටකට කල් දාන්නේ නැහැ.
මේ ශාසනයේ හික්මන ශ්‍රාවක අප්‍රමාදීවම ඒ උතුම් අවස්ථාවේ යෙදෙනවා. ඒ වගේම මතු යුගයකට ඒ අවස්ථාව කල් දාන්නේ නැහැ. දන්නේ කොහොමද කවදා ඒ අවස්ථාව නැමෙතෙයිද කියලා. දන්නේ නැහැ පිටුතුනේ කියන්නේ. මෙතන ඉන්න කාටවත් කියන්නේ නැහැ. ඒ සත්‍ය දකින්න බෑ. එනිසා අපි මේ යන ගමන ආලෝකයෙන් ආලෝකයට යන්නම කල්පනා කරන්න ඕනේ. අර මම මුලින් සිහි කළේ ජාතිය විද්‍යමාන ලෝකයට, ජරාව විද්‍යමාන ලෝකයට, මරණය විද්‍යමාන ලෝකයට, අවුරුදු කෝටි ගණන් ජීවත් වෙච්ච මිනිස්සු හිටපු ලෝකයට දැන් මේ ජාති ජරා මරණ ඉතා ප්‍රකටව විද්‍යමාන යුගයේ බුදුවරු ලෝකෙට පහළ වෙනවා. උපරිමයෙන් ගත්තොත් පරමාර්ශ මිනිසුන්ගේ අවුරුදු ලක්ෂයකට වඩා අඩු වෙන්න ඕන. අවමයෙන් ගත්තොත් පරමාර්ශ අවුරුදු 100ට වඩා වැඩි වෙන ඔන්න ඔය අතර කාලේ මේ ලෝකෙට පින්වතුනි බුදුවරු පහළ වෙනවා. මතු පහළ වන මෛත්‍රී බුදුරජාණන් වහන්සේගේ කාලේ වෙනකොට මේ මනුස්ස ලෝකේ මිනිසුන්ගේ පරමාර්ශ අවුරුදු 80000යි. කොහේතර බලන්න. පරමාර්ශ අවුරුදු ලක්ෂයක් කිව්වත් වැරදි නෑ. ආන්නේ කාලේ තමයි මෛත්‍රී බුදුරජාණන් වහන්සේ ලෝකේ පහළ වෙන්නේ. ඒ කාලේ උපන් සෑම මිනිසෙක්ම බොහොම නිර්පත්‍යව බොහෝ කාලෙම ජීවත් වෙනවා. ඔය කපුසඳ බුදුරජාණන් වහන්සේ මේ බෞද්ධ කල්පයේ පහළ වෙච්ච කාලේ මිනිසුන්ගේ පරමාර්ශ අවුරුදු 40000යි. ඔබ හිතනවාද මිනිසෙක් අවුරුදු 40000 ජීවත් වුණා කියනකොට කොයිතරම් ඔබට හැඟීමක් දැනෙන්නේ නැතිද? අවුරුදු 40ක් පහු කර ගන්න කොච්චර අපිට අමාරුද? 40 පයින්නකොට ඕන තරම් ලෙඩ රෝග වලට විවර වෙනවා මේ කය. එනි මෙහාත් එහෙම තමයි. කපුසඳ බුදුරජාණන් වහන්සේගෙන් පස්සේ පහළ වෙච්ච කොණාගමන බුදුරජාණන් වහන්සේ කාලේ අවුරුදු මිනිස්සු 30000ක් ජීවත් වුණා පොළොවේ. ඔබ හිතනවාද? කාශ්‍යප බුදුරජාණන් වහන්සේ අවුරුදු 20000ක් පොළොව තලයේ වැඩ හිටියා. ඒ වකට මිනිස්සුත් ඒ වගේ කාලයක් ජීවත් වුණා. ඔන්න දැන් යා පිරිහි ගියා. ඇයි පිරිහුනේ පිටවල? ආන්නේක තථාගතයන් වහන්සේ දේශනා කළා. ප්‍රාණඝාතයක් අවිද්‍යමාන වූ මිනිස් පරම්පරාවේ ප්‍රාණඝාතය පහළ වුණා. හොරකම පහළ වුණා. බොරුව පහළ වුණා. වැරදි කාමසේවනය පහළ වුණා. ඒ වගේම කේලම් කීම පහළ වුණා. අවිද්‍යාව දැනි ලෝභය පහළ වුණා. ව්‍යාපාදේ පහළ වුණා. ඒ වගේම මිත්‍යා දෘෂ්ටිය පහළ වුණා. අධර්ම රාගය පහළ වුණා. විෂම ලෝභය පහළ වුණා. අමත්තේයත අපෙත්තේයත අසාමාන්‍යතා කියන දුර්ජන ගුණ පහළ වුණා. ශ්‍රමණයන්ට සලකන්නේ නැහැ. බ්‍රාහ්මණවරුන්ට සලකන්නේ නැහැ. ඒ වගේම සිල්වත් ගුණවත් උතුම හඳුනන්නේ නැහැ. ආගේ වගේ ගුණ දුර්ජන ගුණ පහළ වෙච්ච එක ඒව පහළ වෙන්න මිනිස් ප්‍රජාවේ ආයුෂ නැති වෙලා ගියා. මිනිස් ප්‍රජාවේ සිල්වත්කම් ගුණවත්කම් අතුරුදන් වෙලා ගියා. අන්තිමට දැන් අද අවුරුදු කීයද ආයුෂ? දන්නවද මැරෙන දවස? දන්නේ නැහැ. මැරෙන දවස දන්නේ නැහැ. ආයුෂ එන්න පිළිහිලා ගියා. මා වේවා ඔබ වේවා තව එක් රාත්‍රී වශයෙන් ගත්තොත් ගණන් කරන්න පුළුවන් රාත්‍රී ගණනක්. හැබැයි ගණන් කරන්න දන්නේ නැහැ. දන්නේ නැත්තේ වෙලාවයි අවස්ථාවයි දන්නේ නැති නිසා. ඒක සංවේගයක් නෙමෙයිද පින්වතුනි? ඒ ගැන හිතන එකෙන් පුද්ගලයාට සිද්ධ වෙන අවාසිය මොකක්ද? දැන් මේක කල්පනා කරන එකෙන් පුද්ගලයාට සිද්ධ වෙන අයහපත මොකක්ද? කිසිම අයහපතක් නැහැ. මරණයට පෙර සූදානම් වෙනවා මරණයට. කොහොමද සූදානම් වෙන්නේ? වස්ත්‍ර ආභරණ පෙට්ටගම් වල පුරවගෙන දුර රටකට අපි දැන් ඔය යනවා වගේ එහෙමද? එහෙම යන්න බෑ. අඩුම තරමින් අතමිට මොළවා කිසිදු දෙයක් රැගෙන යන්නට බෑ. අඩුම තරමින් පින්වතුනි තමාගේ එච්චර ආදරයෙන් කබකඳුළු ඉවත් කරලා මෙච්චර කල් පවත්වපු එක ඇසක් එක කනක් එක නාසයක් එක සම්මදන්න බෑ පින්වතුනි රැගෙන යන්න. ඊටාම සංවේග ජනකයි. ඊටාම බීසුණු. එතකොට එනම් මේ රූපේ මහ පොළට පස් වෙලා හෝ අලු වෙලා යන්නේ සත්‍යය කර්මානුරූපී ආයමත් තැනක පිළිසිඳ ගන්නවා. ඒ පිළිසිඳ ගැනීම පිළිබඳව අපට තියෙන සුබම සුබ සීනය තමයි මේ උතුම් තිසරණයයි. ඒ මත බීකාරක පොසීනයයි සම්පාදනය කරව පුරුදු කරපු පිනක්. වෙන සුබ සීන අපට නැහැ. ලෝකෙ වෙන කාටවත් ඇත්තේ නැහැ. එනිසා පින්වතුනි උදාරුවට මේ ලෝකේ ජීවත් වන අති බහුතරයක් මිනිස් ප්‍රජාව මලගම් ගිහින් යන්නේ නිරයට. බුදුරජාණන් වහන්සේ දේශනා කළ අනාගතයේ හේතුමති රාජධානී මිනිස්සු ඉපදෙනවා කියනවා අද නිරයේ ඉන්න සත්වයන්ගේ ඝනත්වයට. උපමාවක් කියනවා හේතුමති රාජධානී ඉපදෙන මිනිස්සුන්ගේ ඝනත්වය අද නිරයේ ඉන්න නිරිසතුන් වගේ කියනවා. ඒ කියන්නේ වැඩිම සත්ව ඝනත්වයක් තියෙන්නේ නිරයේ පින්වතුනි. හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ තව කෙනෙකුට මං වගේ දුක් විඳින තව කෙනෙක් ඉන්නවා කියලා පේන්නේ නැති තරම්. එහෙම නිරයක් තියෙනවා. පිළිගත්තොත් එහෙමයි. නොපිළිගත්තොත් ඒත් එහෙමයි. බුදුරජාණන් වහන්සේ දේශනා කළා චූදිතා දේව දූතේ යේ පමජ්ජාති මානවා තේ දේ දීඝරත්තං සෝචන්ති හීනකායූපගානර. අපට මේ මුළු ලෝකෙම දේව දූතයන් සපේනවා. ඒ දේව දූතයන් දැක අපි මේ ජීවිතයේ සම්මේග ප්‍රාප්ත වෙන්නේ නැත්නම් ඒක හරි අවාසනාවක් කියලා. කවුද දේව දූතයෝ කියන්නේ?
පින්වතුනි බුදුරජාණන් වහන්සේ දේශනා කළ මේ මිනිස් පුරේ පුංචි සිඟිති බිලින්දෝ මව කුසෙන් එළියට එනවා අපි කාටත් පේනවා. ඔබේ කුසිනුත් එහෙම බිලින්දෝ එළියට ඇවිල්ලා ඇති. ඔබ ආන්නේ විදියටයි මේ මනුස්ස ලෝකෙට ආවේ කියලා ඔබ හිතුවද? බුදුරජාණන් වහන්සේ වදාළා එහෙම හිතන්න මෙන්න මේම තමයි මම අතිශය සම්බාධක සහිත චතුකුට්ටික නිරයයි කියන මව කුසේ ඉඳලා මේ මනුස්ස ලෝකෙට ආවේ. ඒක බාධා සහිත ගමන. වෙහෙස කර ගමන. දුකින් පිරුණ ගමන. හැබැයි දැන් ඒක තේරෙන්නේ නැහැ. එදා දැනෙච්ච වේදනාව, එදා දැනෙච්ච පීඩාව, එදා දැනෙච්ච මිරිකීම දැන් ඒක දැනෙන්නේ නැහැ. ඒ දැනෙන්නේ නැත්නම් දැන් උස්මාත් වෙලා ඒ අතීතේ මතක් කරගන්න තරම් සති සම්පජාන්‍ය පුද්ගලයා සතුනේ. ඒ නිසා බුදුරජාණන් වහන්සේ වදා ආන්නේ වාතු ගමනක මා මෙහෙම නේද උපාන්නේ. උඩුකුරු හොයිනා බිරිදෙක් ලෙස නේද මම මේ ලෝකයට ආවේ. ආන්නේම කල්පනා කරා. ඇයිම කල්පනා කරන්නේ? සංවේග ප්‍රාප්ත වෙනවා. නගුණ ජාති ජරා උපේහිති. ආයි ජාති ජරා මරණ ව්‍යසන වලට එන්න සත්වයාට යම් හේතුවක් හේතු වෙනවා නම් ආන්නේ හේතු නිසේධය පිණිස අර දර්ශනය හේතු වෙනවා. ඒකයි දේව දූතයන් දැස නුවණින් බලන්න කියන්නේ. ඊළඟට මේ ලෝකේ ඕනතරම් ව්‍යාධියටපත් වෙච්ච මිනිස්සු ඉන්න අපායිනේ වෙලා පොර පිරු වෙලා මේ කාකාර රෝග පීඩා ඇතිලා මල මාර්ගයෙන් මල නොවන මුත්‍රා මාර්ගයෙන් මුත්‍රා නොවන ඒ වගේම දෙවැන්නෙකුගේ තුන්වැන්නෙකුගේ උපකාරයක් නැතුව නැගිටින්න තියා කන්න බොන්නවත් මල මුත්‍රා පිට කරන්නවත් බැහැ. මිනිස්සු තරම් දකින්නකොට හිතන්න කිව්වා මේ වගේ ජීවිත මාසිය කෝටි ගණනක් ඉතිහාසයේ පසු කරගෙන යන්නලා තියෙනවා. මටත් මෙහෙම අවස්ථාවක් හිටපු අනිද්දා දිනක පැමිණෙනවා. ඒක එහෙමම තමයි පින්වතුනි. ඊළඟට දේශනා කළා මේ ලෝකේ ඕන තරම් වැහිලා කළු කෙස් සුදු වෙලා ලස්සන හැම රැඳෙන්න නොයේ පාපාරේ දිවර්ණ දුර්වර්ණ වෙලා මේ සවුරුදු දෙක තුනකට කලින් දකපු ගෙනාල්ද කියලා හිතෙන තරමට වැහැරෙන ජීවිත අපට තියෙනවා. එහෙනම් හිතන්නට ඒ වගේ ව්‍යසනකාරී භාවයක සත්‍ය ඕනම මොහොතකපත් වෙනවා. ඒවා දේව දූතයෝ මේ ලෝකේ සනාතන පණිවිඩය කියාවේ. ඒවත් දැක කෙනෙක් ප්‍රමාදයට පකෝන තරම් කුඩු හොයින මෘත ශරීර අපි අපේ දැසින් දැකලා තියෙනවා. මේ උදේ හිටපොගෙන හවස මිනි පෙට්ටියේ සමාජ ගෙදරට ආය හොයන්නවත් හම්බ වෙන්නේ කෑණි වලට අත්පා ගැලවෙලා හිරිලා ගිහලා එහෙම නැද්ද ජීවිත මේ අද මේ ලෝකේ. ඕන තරම් මේ කතා කරන තත්පර කී දෙනෙක් පනාදීනවද නැරෙන්න මේ ලෝකෙ මිනිස්සු අතර. වෙනසක් වල නෙමෙයි මේ සම්වල පින්වතුනි. කී දෙනෙක් අවසන් හුස්ම අදිනවද මේ වෙලාවේ. මරේ කී දෙනෙක් මේ වෙලාවේ මව කුසෙන් අතිශය සම්බාධක එළියට පැමිණෙනවා. එවන් දේව දූතයන්ගෙන් පිරුණ ලෝකයකට ආවේ පින්වතුනි. ඒ පණිවිඩය මනාව ලබාගෙන දහම් සංඥා උපදවාගෙන සසරින් අත මිදෙන්න නිසා läගෙන්න පැටලෙන්න රැඳෙන්න නෙමෙයි. බුදුරජාණන් වහන්සේ දේශනා කළ එනිසා සෑම මොහොතකම අසුභ සංඥාවේදී වාසය කරන්න. සුභානුපස්සී විහරන්තං. සුභානුපස්සීව විහරණය කළොත් ආදීනමය තමයි ඉන්ද්‍රිය සංවර වෙනවා. විපාකයේ තමයි ඉන්ද්‍රිය සංවර වුණොත් එයා පෞරස් කළ නිරේනවා. එනිසා සෑම මොහොතකම අසුභ සංඥාවෙන් ලෝකයේ දිහා බලන්න. ඇයි එහෙම බලන්න බැරි? ඒ බඳු කුණක කොට්ටාස වලින් සැලුම්ලක් ශරීරයක් නම් මොකද ඒක වහනවද? පින්වතුනි බුදුරජාණන් වහන්සේ දේශනා කළා ඝනවස්තික වැසිකිලි වලක් වගේ තමගේ ශරීරය කියලා. අවුරුදු 10ක් නම් ජීවත් වුණේ 10ක් පරණ වැසිකිලි වලක් ලෙස උපමා කොට දේශනා කළා. 20 වසක් නම් 30 40 වසක් නම් අවුරුදු 60 වසක් නම් 60 වසක් පැරණි වැසිකිලි වලක්. එහෙම ජීවිතය දෙස දේශනා කළේ. ඉතින් ඒ අර්ථ සංගභාගයෙන් ඉඳලා කාවුරකට අන්නත ලෝකේ. කවුරුවත් රවටන්න කමානකට ගන්නත ඒත් වැඩක් වෙන්නේ නැහැ. එනිසා මේ බඳු ජීවිත අසුභ සංඥා බහුල කරන්න. අතිමසුමින් කායේ කේසා ලෝමානක ආදී වශයෙන් ජීවිතයේ දෙස විරාගයේ නොයල්මින් බලන්න එක නිවන් මාර්ග පින්වතුනි. ඒකට කියනවා නිර්වාණගාමී ප්‍රතිපදාව කියලා. අසුභ සංඥාව. ඊළඟට මරණ සංඥාව. ඒකත් මහෝපකාර සංඥාව. ඊළඟට ආහාරයේ ප්‍රතිකූල සංඥාව. ඔන්නෝ තමයි පුරුදු කරන්න ඕන. කනගුණ ආහාර පාන මේ ශරීරයෙන් දැන් අපි 10 වල් කාපු බීපු දේවල් වන්දපු දේවල් මේ වෙනකොට සෑහෙන තරමකට ජීර්ණය වෙනවා. ඒ වයින් ලැබෙන ඵල තමයි කෙස්ලොම් නියත සම්මස්සාදී කුණප කොටාස. ඒවා විසනුව පැවුනොත් තමයි ශරීරයේ රෝග පීඩා ඇති වෙන්නේ. සමම පැහිලා ගියොත් මේ අපේ ශරීරයේ යාපනයේ පිරිස හේතු වෙනවා. යැපීම පිරිස හේතු වෙනවා. මල මුත්‍රා ලෙස පිට වෙලා යන කබ කඳුළු ලෙස පිට වෙලා යන ගොරුණු තෙල් දහඩිය ආදී වශයෙන් පිට වෙලා යනවා. ඔන්නෝම ශරීරය ගැන බලන්න ඕනේ. එහෙම බලන්න පුද්ගලයාට ආනිසංසයක් ලැබෙනවා විරාගයේ නොයල් නැති වෙනවා. මෙවන් කයක් පිළිබඳව බඳින ලෝභයේ සෑහෙන අඩු වෙනවා. මෙවන් කයක් පිළිබඳව ඇලෙන රාගයේ සෑහෙන මට්ටමට අඩු වෙනවා. ආන්නේක මේ මිනිස් පුරේ ලබන ලොකු ජයග්‍රහණයක් පුද්ගලයා. කාමච්ඡන්දයටපත් කරන්ට ලැබේ. එනිසා එහෙම බලන්න කිව්වේ. ඊළඟට බුදුරජාණන් වහන්සේ දේශනා කරන සබ්බ ලෝකේ අනබිරත සංඥා. මුළු ලෝකේ පිළිබඳව අනබිරත සංඥාවෙන් බලන්න.
ලෝකේ චිත්‍ර විචිත්‍ර දේවල් බොහෝමයක් ඇති. ඇස බඳින, කන බඳින, මේක ආකාරයේ රූප ශබ්ද ඇති. ලාභයට ලබන්න පුළුවන්. හැබැයි ලාභයට ලැබුවට මොකද? උපදින්නේ කාමච්ඡන්දේ නම් විඳවන්ත වෙන්නේ තමන් තමයි. එනිසා ඒ රූප පෙනෙනකොට, ඒ ශබ්ද ඇහෙනකොට වේගෙන් හිත ඇදිලා බැඳිලා යනකොට, ඒ වගේ läගෙනකොට, පැටලෙනකොට විපාක මාර පේන්නේ නැහැ. විපාකයේ ගිනිබත් බව පේන්නේ නැහැ. විපාක රසනේ පේන්නේ නැහැ. අර ලැබෙන රූපේ නිසා ලැබෙනා වූ කාමච්ඡන්දේ සිසිලසක්සේ දැනෙනවා. කාමච්ඡන්දේ අසසිල්ලක්සේ දැනෙනවා. හැබැයි විපාකයේ රසනේ දැනෙන්නේ නැහැ. ඒක තමයි සත්වයා මුලා කරන තැන. ඒ මුලාවෙන් අතමුදවන්නයි දේශනා කළේ සබ්බ ලෝකේ අනභීරත සංඥා. මුළු ලෝකයේ පිළිබඳව අනබිරතියෙන් උපද්දවා ගන්න. අනබිරත සංඥාවම බහුල කරන්න. ඒ කියන්නේ මේ ඇස් දෙකට පෙනෙන ලෝකේ, කනට ඇහෙන දැනෙන ලෝකේ, එහෙම නැත්නම් ප්‍රේමනාප රූප ශබ්ද ගන්ධ රස පොට්ටබ්බ ධම්ම වශයෙන් ගන්න අරමුණු සමුදාය මේවා ඒකාන්තයෙන් නිත්‍ය නොවන ධර්ම ලෙස බලන්න. එහෙම නැත්නම් අසුභ ධර්ම ලෙස බලන්න. එහෙම නැත්නම් කඩා වැටෙන දිරන බෙදෙන ධර්ම ලෙස බලන්න. තම්පි අනිච්චං තම්පි අදුම ආන්නිම බලන්න. ඒ අනිත්‍ය දෙයක්, ඒ දුක් දෙයක්, ඒ විසම දුක් ගෙන දෙන දෙයක්. සම දුක් ලෝකේ නෑ. නමුත් විසම දුක් කියලා කිව්වේ නිරය තිරිසන් ලෝකේ සත්වයේ විඳින කියන්න බැරි දුක් ප්‍රමාණය. එතකොට ආන්නේම දුක් උපන්නවා දෙන ධර්ම. ආන්නේම ලෝකයේ දෙස බලනකොට සත්වයාට ලෝකයේ පිළිබඳව මායා මොහණිය බැඳී එබඳු තිරපටල සිඳිලයන්ට ඒක හේතු වෙනවා. මොනවාම ජීවිතය අවබෝධ කරගන්න. ඊළඟට දේශනා සම්ප සංඛාරේසු අනිච්ච සංඥා හොඳට භාවිත කරන්න. සංඛාරයයි හඳුන්වන මේ රූප වේදනා සංඥා සංඛාර විඥාන සමුදාය. සංඛාරයයි හඳුන්වන හේතුඵල ධර්මින් සකස් ලෝකය. සංඛාරයයි හඳුන්වන සකල විද ධර්ම සත්‍ය ඒ වගේම අවකාශ සංඛාරමේ මුළු ලෝකය. ඒකාන්තයෙන් හටගෙන නැසී යන ධර්මමයි කියලා දකින්න ඕන. එහෙම සංස්කාර ලෝකයක් මේ ලෝකෙ මොන පොළොවද පින්වතුනි මේ සදාකාලික උනේ බුදුරජාණන් වහන්සේ සප්ත සූර්යෝග්ගමන සූත්‍රයේ මනාලා මහණෙනි මෙහෙම පොළොව අහලා තියෙනවද කවදා හරි දවසක කපුරු පෙත්තක්සේ දැරිලා ගියා කියලා. මහණෙනි මේ මහා පොළොව දවසක් එනවා කපුරු පෙත්තක්සේ දැරිලා යනවා. ඉරක් උදා වෙනවා, ඉර දෙකක් උදා වෙනවා, ඉර හතක් නැගෙන දවසක් එනවා මේ පොළොවට. එතකොට මේ පොළොව මහා මේරු පර්වත, සප්තකෝට පර්වත, ජලසාගර සිඳී වියලී ගොහි පින්වතුනි අලු දූවිලි ගලක් දැවියා. එදාට ඉරක් දැවියා, සතක් දැවියා, සීරු ග්‍රහකාරකා රූප දැවියා, කෝටි ලක්ෂයක් සක්වල දැවියා. එහෙම යුගයක් අතීතයේ කෝටි ප්‍රකෝටි අසංඛ්‍ය අප්‍රමේය වාරවල ආවා. එවන් වාරවල අපි කොහේ හරි ජීවත් වුණා. අනාගතේ අනන්ත අප්‍රමාණ කෝටි අසංඛ්‍ය අප්‍රමේය වාර ඒවයි යන්න උනත් ඇවිද යන්න වෙන මහදෝ කඳුලි. ඒ නිසා මේ පය ගහලා ඉන්න පොළව ආන්නේ අනාගතයකටයි මේ යන්නේ. මෙහෙම පොළවක් පින්වතුනි ඇවිල්ලා යනවා. අපි දකින මේ සිව් මහා සාගරයක ජලයක් ගොම්කුරයක් පෙඟෙන තරමටවත් ඉතුරු නොවි සිඳනවා. පස් මහා නදීන් සිඳිලා යනවා. සප්තකූට පර්වත ඇවිල්ලා යනවා. ඒ වාගේම ඒ මන්දාකිනී ආදී පොකුණු පවා සිඳී යනවා. මේ ඔබේ මගේ කෙතනෝ මේ ගස් සමුදාය නොසිඳී පවතින නොදිරා යාවිද සදා භාවී වේවිද ආනෙම නුවණින් විමසන්න. සබ්බේහි සංඛාර අනිච්චාගේ අනිච්ච සංඥාව උපද්දවන්න අමාරුයි තමයි. එතකොට හිතෙන්න පුළුවන් කොහොමද මේ ලෝකේ රස විඳින්නේ? එහෙම හිතා කියලා. රස විඳින්න හිතියොත් යාන වෙන්නේ නිරයට. මෙහෙම හිතුවොත් අඩුම තරමින් සුගතිය හෝ ඉතුරු වෙලා කෙලවර ශාන්ත නිවන හෝ හිමි වෙනවා. නිවන හෝ නෙමෙයි නිවන ඒකාන්තයෙන් හිමි වෙනවා. එනිසා අනිත්‍ය සංඥාව මහෝපකාර සංඥාව. ඔන්නම විපස්සනා කරන්නේ. ඊළඟට දුක්ඛ සංඥාව අනිත්‍ය දුක්ඛ සංඥාව බද්ධමන්ත ඕන. යදනිච්ඡං තම් දුක්ඛ මහණියමක් අනිත්‍ය වෙන ඒකාන්තයෙන් අයිතිවාන්නේ දුකට. එදා පස්වග තපස්වී වරුන්ගේ බුදුරජාණන් වහන්සේ 6 වන දවසේ ධම්සක දේශනාවට විමසා සිටියා. මහණෙනි චක්කු නිච්ඡං අනිච්ඡං. මහණෙනි රූපං නිච්ඡං අනිච්ඡං. මහණෙනි මේ රූපේ නිත්‍ය දෙයක් අනිත්‍ය අනිච්ඡං වාති. යදනිච්ඡං තම් දුක්ඛං අදුක්ඛං සුඛං වා. යම අනිත්‍ය වෙන මේක සැපක් කියලා කියන්න පුළුවන්. ඒක දුකක් නේද මහණෙනි? එහෙමයි ස්වාමීනි. යදනිච්ඡං යම් දුක්ඛං තදනුක්ඛං. යම අනිත්‍ය වෙන දුක් වෙන තම් කල්ල සම්පත්‍ය සුඛත්තම්වා අත්ත්‍යංවා. යම අනිත්‍ය වෙන දුක් වෙන ඒ මගේ ආත්මය මට අයිති මගේ වශයෙන් පවතිනක් ලෙස දකින්නට සුදුසුයිද? එහෙම විමසාවදාන භාග්‍යවතුන් වහන්සේ අභියස ඒ වික්ෂුන් ප්‍රකාශ කළා නෑ ස්වාමීන් දකින්න සුදුසු නෑ. ඒ දහම් පද උන් අවබෝධ වුණා. අරහත් ඵල විමුක්තියම සාක්ෂාත් වුණා. ආන්නේ අනිත්‍ය සංඥාවෙන් දුක්ඛ සංඥාවෙන් ලෝකයේ දෙස බලන්න ඕන. අනාත්ම සංඥාවෙන් පුළුවන් පරිදි බලන්න ඕන. ආරම්භයේදී ඒක වැටහෙන එකක් නෑ. මේ රූපය හෝ මේ නාමය හෝ මගේ හැගෙන කිසිවක් හෝ මගේ සිත ගියානේ හැටියට පැවැත්වීම නැහැ කිය.
මගේ නම් මගේ ආත්මය නම් එබඳු වූ වෙනස් නොවන යමක් ජීවිතාභ්‍යන්තරයේ වේ නම් රූපය හෝ ඇසුරු කරගෙන වෙනස් නොවන ආත්මයක් වේ නම් වේදනා සංඥා සංඛාර විඥාන හෝ ඇසුරු කරගෙන වෙනස් නොවන ආත්මයක් වේ නම් ඇස හෝ ඇසට පෙනෙන රූපය හෝ චක්කු විඥානය හෝ චක්කු සංපස්සය හෝ චක්කු සංපස්සජ වේදනාව හෝ ඇසුරු කරගෙන වෙනස් නොවන ආත්මයක් වේ නම් පින්වතුනි ඒකාන්තයෙන් ඒ ඇස ආදී දිරා මරණ වලටපත් වෙන්න විදිහක් නැහැ. ඒවා මේ රූපං හොතු ඒවා මේ රූපං මා හොතු. මගේ මේ රූපේ මෙසේ වේවා මෙසේ නොවේවා කියලා ළමන්ට පුළුවන් විය යුතුයි. නමුත් කාගේ රූපේ දෙහිම ලැබුවේ ලෝකේ. ඒ නිසා මේ සීලයෙන් බලනකොට සීල සංස්කාර ධර්ම අනාත්මයි. සීල ධර්ම පාහේ අනාත්මයි. සම්මේක ධම්මා අනාත්මය ආදා පඤ්ඤාය පස්සති අපර නිබ්බින්දති දුක්ඛේ ඒ සමග්ගෝ විසුද්ධිය. ඒක තමයි විසුද්ධියට මාර්ගය. අනිත්‍ය වශයෙන් දුක් වශයෙන් අනාත්ම වශයෙන් ජීවිතයේ දැස බලන්න පුරුදු වීම. ඒක අදම කළ යුතුයි මේ සිල්ලේම කළ යුතුයි හෙටගෙන මේකෙන් වතුනි. ඒ නිසා ඔබට ලැබිච්ච ඉතාම උතුම් අවස්ථාව තමයි මේ තප්පරයෙන් තප්පරේ ඉක්ුත් වෙලා යන්නේ. ආය මේ ගෙවෙන තප්පරය අදින්න පුළුවන් සමතෙක් නැහැ. මේ තප්පරේ කොහේ ගෙවිලා යයි ඉතින් සංසාරය කල්ප කෝටි ගණනින් ගෙවුනේ මේ ජීවිතේ විතර නොගෙවීම තිබේ. හැබැයි පින්වතුනි මේ ගෙවෙන්නේ අර කියපු ක්ෂණ සම්පත්තිය පහළ වෙච්ච අවස්ථාව. ආන්නේකයි මෙහිලා පාරුව ලැබෙනවා නම් ලාභය. මේ ලැබෙන මිනිස් ජීවිතයේ බුදු සසුනක එළිය ලැබිච්ච මොහොත. මිනිස් ජීවිතයේ තිසරණේ ලැබිච්ච මොහොත. අර කියපු බහුකාර්ය ධර්ම පුද්ගලයාට ලැබිච්ච මොහොත. සත්පුරුෂයසුර සද්ධර්ම ශ්‍රවණේ යෝනිසෝ මනසිකාරය අනුධර්ම ප්‍රතිපදාවේ පිහිටපු මොහොත පින්වතුනි. ඒකන්නේ නැති වෙනා යනවා. අවසන් වෙලා යනවා. අප කෙරෙන් ඈත් වෙන්නේ මොහොතින් මොහොත. ඒ සඳහා හිමි කාලය තමයි ආයුෂයේ වශයෙන් ගෙවෙන්නේ. ඒකයි පාඩුව. ඒකයි ඒ ගැන නැවත කතා කරන්නේ. ඒකයි ඒ ගැන නැවත දැනුවත් කරන්නේ. ගෙවිලා ගියාම ආය ගන්න එක ලේසි නෑ. නැති වෙලා ගියාම ආය හම්බ කරන එක ලේසි නෑ. කල්ප කෝටි ගානකින් අමාරුවෙන් ලැබුවේ. දෙවියෙක් දීපු දෙයක් නෙමෙයි. බ්‍රහ්මයෙක් දීපු දෙයක්ුත් නෙමෙයි. මෙනියම් ශ්‍රවණ බ්‍රාහ්මණයෙක් දීපු දෙයක්ුත් නෙමෙයි. සාධුච්චෝ භික්ඛවේ අසාධුච්ච දේශිස්සාමි. මහණෙනි මම නුඹලාට යහපතයි අයහපතයි දේශනා කරනවා. ප්‍රාණඝාතය අයහපත, සොරකම අයහපත, වැරදි කාම සේවනය අයහපත, සතර මැදයන් වා දුස්චරිතය අයහපත. එහෙම දේශනා කරන අවිද්‍යාව අයහපත, මිත්‍යා දෘෂ්ටි අයහපත. ඒ අසාධු ධර්ම පුරුදු කර අසාධු ප්‍රතිලාභ ලැබෙනවා. නිරේහින් කොට දුක් ලැබෙනවා. සාධුච්ච භික්ඛවේ දේශිස්සාමි. මහණෙනි සාධු ධර්මයේ දේශනා කරන්න සත්පුරුෂ ධර්මයේ තමයි දස කුසලයේ පංච සුචරිතය ඒව පුරුදු කළොත් යහපත් විපාක ලැබෙනවා. ඒ නිසා ඔබම පුරුදු කරපු සුචරිතයේ සොඳුරුම ප්‍රතිලාභය මේ ඔබට ලැබිලා තියෙනවා. ඔබම හේබෝ ශාන්තිය ඔබට මේ ලැබිලා තියෙනවා. ඔබම පතා නිවන් මඟ පුරුදු කරන්න අවස්ථාව මේ ඔබට ලැබිලා තියෙනවා. වෙන යම් කවුරුත් දීපු දෙයක් නෙමෙයි. ඒ නිසා මේ ලැබිච්ච අවස්ථාව නැති කරගන්න එපා මොනම දෙයකටවත් මුලා වෙලා. මොනම වගකීමක් හෝ කරු කොට සලකලා මේ දේ වෙනුවෙන් මේ දේ මට කරන්න බෑ කියලා ඒවා කාම ලෝකේ ගනුදෙනු අතර පමණක් තියාගන්න. ධර්ම මාර්ගයට නිම්මින් නැතුව පිවිසෙන්න පින්වතුනි. ධර්ම මාර්ගයට කොන්දේසි විරහිතව පිවිසෙන්නේ ඇයි ඒ? නහිනෝ සංගරම් තේන මහා සේනේන මතුණා. මහා සේනායති මාරයා සමග කිසිම කිවිසුමක් කාටවත් ලෝකේ පැමිණෙන නිසක දවසක ඔහු පැමිණ ඔබේ ජීවිතේ පැහැරගෙන යනවා. එදාට කයි කතන්දර වැඩක් වෙන්නේ නැහැ. කිවුත් කෙරුම් වැඩක් වෙන්නේ නැහැ. කොන්දේසි රෙගුලාසි වැඩක් වෙන්නේ නැහැ. හිතවල ඇති අහංකාරකම් මුරුස්නාකම් වලින් වැඩක් වෙන්නේ නැහැ. ක්‍රෝධකෝප වෛර දාමයෙන් වැඩක් වෙන්නේ නැහැ. පුරුදු කරපු ධර්මයේ විතරක් පිළිසරණ වේ. සිසිල් සෙවන දින රුකක්සේ ඡායාව ලබා දේ. සිසිල ලබා දේ. එනිසා පින්වතුනි බුදුරජාණන් වහන්සේ දේශනා කළ ඉදේවනන්තසෝ පෙච්චනන්දති මේ ලෝකෙත් සතුටු වෙලා පරලෝකෙත් සතුටු වෙලා පුඤ්ඤාමේ කතන්ති නන්දති මම බොහෝ පින්දස් කළා කියලා සතුටු වෙලා බියෝ පින්නන්ද සුගතින් ගතු සුගතියට ගොහින් හෝ මගපල නිවන් ලබා සතුටු වෙන්න මේක තමයි අවස්ථාව. එනිසා ඔබ ඊටාම හොඳින් කමඨහනක් නිතර ආසේවනය කරන්න ඕනේ. අපිට මේ හැමදාම මුණ ගැහෙන්න ලැබෙන්නේ නැහැ. මේම දහම් කතාවෙන් ආමන්ත්‍රණය කරන්න ලැබෙන්නේ නැහැ. අවුරුද්දකට එක වතාවක්වත් බොහෝසෙයින් ලැබෙන්නේ නැහැ. කියන්න බෑ සමහරවිට අපි කාගේ ජීවිතවල මේක ජීවිතේ නාම පිළිසඳරක යෙදෙන අවසන් වතාවෙත් පුළුවන්. ඕනම කෙනෙකුගේ ඔබේ පැත්තෙන් අපේ පැත්තෙන්. ඒ නිසා පින්වතුනි ආත්මීය ජීවිතය දිහා බලන්න. ඒ නිසා මේම දහම් පිළිසඳරකින් ජීවිතයට ගන්න ඕන ශක්තිය තමයි මම ගෞතම බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ ජීවමානයේ විද්‍යමානයේ ඔප්පු කරලා පෙන්වපු ශ්‍රාවකයෙක් ලෙස තමයි මේ පොළොවෙන් මිහිදන් වෙලා යන්නේ. ආයයි මම සසරට නොවැටෙන්න මම බලා ගන්න ඕන. නොමසුරුවම දානය මම පුරුදු කරනවා. නොමසුරුවම මේ උතුම් සීලය මම පුරුදු කරනවා. බඹසර සිල් පුරුදු කරනවා.
බ්‍රහ්ම විහාර වල පුරුදු කරන සතර කර්මස්ථානවලදී ජීවිතය ආරක්ෂක කඳවුරකට යොමු කරගන්න. ඒකත් හොඳ කතාවක් පිටුතුනි. බුද්ධානුස්සති මෙත්තාච මස්මරණං අසුභස්සති. ඉති මා චතුරාර්යක භික්ඛු භාවීය සීලවන්ත භික්ෂු භෝගී ශ්‍රාවකය චතුරාර්යක භාවනාවේ අනවතරයෙන් යෙදෙන්නෝ. අනවතරයෙන් කියන්නේ නිතර යෙදෙන්නෝ. අභින්න නිතර යෙදෙන්නෝ. බුදු ගුණ භාවනාවේ අරුදේ අපි කතා කළා වගේ බුද්ධානුස්සතියේදී තථාගතයන් වහන්සේ නැමැති බ්‍රහ්මයා සංග වාසය කරපු ඒක ශ්‍රාවකයෙකුට ශ්‍රද්ධාව උපද්දවාගෙන අශ්‍රද්ධාව දුරු කරගෙන සම්පීන්ද්‍රිය බලවත් කරගෙන සසු ඉන්ද්‍රිය ප්‍රතිපාදනය සඳහා අවශ්‍යක භාවනාවක්. එනිසා බුද්ධානුස්සතිය හැරදා කෙනෙක් හිතනවා මම වෙන සමාධි සමාපත්තිය හොයා යනවා කියලා සිද්ධ වෙන්නේ නැහැ පිටුතුනි. එනිසා බුද්ධානුස්සති භාවනාව ඒ තරම් උතුම් භාවනා අතර උතුම්ම භාවනාවක්. ඒ උතුම් විදියට පුරුදු කළොත් සසු සීල භාවනාවක් සිත සමාධිමත් කරන්න පුළුවන්. එනිසා මෛත්‍රියත් එහෙම මේ සිතින් ලෝක දෙස බලන්න. වෛර ක්‍රෝධ කෝප ගිලදා තියනා ගන්න එපා. කිසිම කෙනෙක් අපේ ජීවිත මේ උතුම් සම්බුද්ධ ශාසනයට එකතු කළේ යාකලේ අඩුපාඩු දුරු කරගන්න මිසක් කිසිම අඩුපාඩුවක් යාවත් ජීව කරන්න නෙමෙයි. මොනම වැරද්දකට හැම ජීවිතේ දවසක් හරි ආයුෂ දෙනවා කියන්නේ ඔබට ඉනි සැනසෙන්න පැහැර ගන්නවා. එච්චරයි. මොනම පාපයකට මොනම අකුසල හිතවිල්ලකට ඔබේ හිතේ ඉඩක් දීලා තියෙනවා කියන්නේ ඒක බලවත් මේ ව්‍යසනයක් බලවත් රෝගකාරකයකට වැඩි ව්‍යසනයක් ඔබට පවරනවා. ඔබේ ශරීරයේ කිසියම් වූම රෝගකාරකයක් පැමිණුණොත් ඔය කය ඇතුළත නැති වෙනවා නම් නැති දෙන්නේ ඔය මේ ජීවිතේ විතරයි. හැබැයි කිසියම් වූම පාප සිතුවිල්ලක් බැසගත්තොත් හද මනලට නැති කරන අපෙන් උතන සංසාරයක සැනසීම. ජාතිකීයක නිරේ ගමනකට ඒක හේතු වේදනා නැහැ. එනිසා අන්නේ බඳු බිහිසුණු බව අප ජීවිත අභියස විද්‍යමාන. ඒ ටික තේරුම් නොගෙන මැරෙන මිනිසා විස්මරණයකින් මැරෙන්නේ. ඒ ටික තේරුම්ගෙන හෝ යටත් පිරිසෙයින් මැරෙන මිනිසා අඩුම තරමින් ධර්මයේ කිසියම් ප්‍රතිලාභයක් ලබලායි මැරෙන්නේ. ඒ නිසා ඔබ කල්පනා කරන්න ඔබේ පයෝදර තුඩුවලින් මේ සංසාර ගමනේ කී දෙනෙකුට කිරිදිය පවන්නට ඇතිද? ඒ කිරිදිය පොපොය අතර මාත් දරුවෙක් වෙලා ඔබේ කිරිදිය බීලා තියෙනවා. ඔබද මගේ දරුවෙක් වෙලා කිරිදිය බීලා තියෙනවා. මගේ වචනේ නෙමෙයි බුදුරජාණන් වහන්සේගේ වචනේ. එහෙම හිතලා බලනකොට මමෙක් නොවිත කිසිමෙක් මාතා භූත කුප්පෝ යන බණ පදයෙන් කියලා දුන්නා. පියෙක් නොවිත කිසිම කෙනෙක් අපි කවුරුත් ඔවුන්ගේ ඇකේ පියසෙනේ හසලබලා තියෙන සංසාරේ. ඔබ හිතන්නේ එකවරක් කියලාද? අනේක වර ගිනිය නැති වාර ගන්න. ඒකයි සංසාරයේ බෙහෙසුණු බව. ඔබ මගේම පරම සතුට වෙලා මා ඔබේම පරම සතුට වෙලා ගෙල කැපුම් කාපු වාරවල ගැලු රුයිද දහරා පින්වතුනි. මහා මොහොතේ වතුරට වැඩි දයාබර මව ඔබම මගේ ගෙල කැපුම් බෙල්ල කපපු වාරවල මා ඔබේ බෙල්ල කපපු වාරවල කොහොමයි සංසාරේ බෙහෙසුණු බව. මොන කතාවක් තමයි මාතික මාතා කතා වස්තුව. මාතික මාතා කියන අනාගාමී උපාසිකාව අභිඥාලාභී. මාතික මාතා ජීවත් වෙච්ච ගම්මානෙට යාබුද කඳු ගැටියක ආරණ්‍යයක් තිබුණා. ඒ ආරණ්‍යයේ භික්ෂුන් වහන්සේලාගේ හිද්දෙස මේ මාතික මාතාව තමන්ගේ අභිඥාවෙන් බලනකොට පේනවා ඒ කවුරුවත් මඟපල ලබලා නැහැ. හැබැයි ජීවමාන බුදුරජාණන් වහන්සේගෙන් කමඨහන් භාවනා ඉගෙන තමයි පැමිණිලා තියෙන්නේ. මේ භික්ෂුන් වහන්සේලාට මෙතෙක් මඟපල ලබන්න හේතු නොවූ නැත්නම් මඟපල ලබන්නට හේතු මඟපල ලැබීම පිණිස බාධාව කුමක්ද? ඒකට පෙරුණා මේ භික්ෂුන් වහන්සේලාට භෝජන සප්පාය ලැබෙන්නේ නැහැ. ආහාර සප්පාය ලැබෙන්නේ නැහැ. එනිසා හැම භික්ෂුන් වහන්සේ නමක්ම කැමැතිසේ දාන ලබා දුන්නොත් ඒ දානේ වළඳන භෝජන සප්පාය ලැබෙලා ඍතු සප්පාය ලැබෙලා පුද්ගල සප්පායක් ලැබෙලා භාවනා කර්මස්ථානයේ සමුදේටපත් වෙනවා. ඔය වනාරණේම මඟපල ලබනවා. ඇයට පෙනී ගියා මේ ගෙදර ඉන්න උපාසිකාව. එහෙමයි මේ බුද්ධ ශාසනයේ විරාජමානයේ පින්වතුනි. ඒ නිසා ගිහි ශ්‍රාවකයාද පැවිද්දාද කියලා නෑ ලැබුවොත් මඟපල මහානුභාව සම්පන්නයි. ඉතින් ඒ උපාසිකාව නිමිතිව තමන්ට පුළුවන් උපරිමයේ සේවක මඩුල සමග දන් දීලා ඒ සියලු භික්ෂුන් වහන්සේලා භෝජන සප්පාය ලබා සෞඛ්‍යලසුන් නසා රහත් වෙලා ඒ ආනන්දයෙන් සරණවර බලා ඔය මේ පණිවිඩය කිව්වා. අහගෙන හිටිය එක භික්ෂුවක් මාත් යන්න ඕනේ ඒ ආරණ්‍යයට. ඒ භික්ෂුව තනියම ආවා. හැබැයි පුහුදුන් භික්ෂුවක් කෙලෙස් ප්‍රහාණය කරලා නැහැ. මගපල ලබලාම නැහැ. ඉතින් මේ භික්ෂුව කල්පනා කරා ඔය කියන මාතික මාතා මේ තරම් හිට්පේන කෙනෙක් නම් දැන් මම මේ ආරණ්‍යයට අද හන්දෑ වෙනකොට ආවා කියලා දකින්න ඕනේ. මෙන්න මේ වගේ ගිලම්පසක් මට එවන්න ඕන. ටික වෙලාවක් යනකොට කැමැතිම ගිලම්පසක් එනවා. මේ ආරණ්‍ය අතුපතු ගා ගන්න. දැන් කාලයක් භික්ෂුන් වහන්සේලා වැඩ නොහිටපු නිසා කැලේට නැහැ. හෙට උදෑසන පිරිසක් එවන්න ඕන. නැත්නම් අද හවස එවන්න ඕන. පිරිසක් එව ආරණ්‍ය අතුපතු ගාලා දුන්නා. උපාසිකාවේට උදේ පාන්දර මට කැඳක් එවන්න ඕන. ඔන්න කැඳකුත් කැමැති විදියට එනවා. දැන් හිත පේනවා කියලා තේරුණා.
උපාසිකාව මට දකින්න ලැබෙන්න ඕනේ දානෙත් අරගෙන එන්න ඕනේ උපාසිකාව දානෙත් අරගෙන එනවා මේ පැවිද්ද කල්පනා කරා මේ භික්ෂුව කල්පනා කළා මේක හරියට වැඩක් නෙමෙයි මගේ හිතේ යන සිතුවිල්ලක් මේ උපාසිකාවට පේනවා බැරි වෙලාවක් නරක නරුම සිතුවිල්ලක් ආවොත් ඒක දැක්කොත් විසුමක් නැහැ කියලා ඒ මොහොතේම ඇයටද නොදන්වා යන්න කියනවා ගිහිල්ලා බුදුරජාණන් වහන්සේ අභියස ධර්මරාජයන් වහන්සේ අභියස සියල්ල කියා හිටියා මොකද භාග්‍යවතුන් වහන්සේ බ්‍රහ්මගණ සමත් කෙනෙක් ලෝකේ නැති නිසා භාග්‍යවතුන් වහන්සේ නැවතත් ඒ භික්ෂුව දිරිමත් කරලා සම්පාසනය කළා මහා ඔබ ඒ අරණටම යන්න කියලා පිටත් කළා ඒ භික්ෂුව පැමිණ දැන් භාවනාව ආරම්භ කළා අර උපාසිකාව පුළුවන් උපරිමයෙන් සැලකුවා දවසක් ආවා ඒ ස්වාමීන් වහන්සේ සව් කෙලෙස් වුණාසා සසර දුකින් අත මිදී සැනසුණා ඒ ස්වාමීන් වහන්සේට අභිඥා පහළ වුණා විශාල ඥාන පහළ වුණා උන්වහන්සේ ඉස්සෙල්ලාම බැලුවේ කාදියාද අර උපාසිකාවගේ මේ මගේ කවුද මෙහෙම ආදරයෙන් සලකපු ඔබ දන්නවද දැකපු තේනුවනේ ඒ උපාසිකාව ආත්ම භාව 99ක් ඒ භික්ෂුන් වහන්සේගේ දයාබර භාර්යාව සංසාරේ භික්ෂුවගේ නෙමෙයි සංසාර ගමන ඒ දයාබර භාර්යාව වෙලා කරපු දේ දන්නවද අවස්ථා 99ක් සමීප ජීවිතවල අනියම් ඇසුරක් නිසා මේ ස්වාමියා ඝාතනය කළා හිතන්ට බැරි තරම් බීතුණු සසර උපාසිකාව දැක්කා මේ ස්වාමීන් වහන්සේ ඉතිහාසය දැක්කා කියලා. ඒ උපාසිකාව කියන ස්වාමීන් ගෙදරින් නම් මේ කියන්නේ අභිඥාවෙන් විශිෂ්ට නුවණින් කියන ස්වාමීන් තමයි කාත්ම භාවයක් එහා පැත්තට බලන්න. බලනකොට පේනවා ඒ ජීවිතේ භාර්යාව නමුත් තමන්ගේ ජීවිතේ බේරාගත්තේ මේ භාර්යාව. ඊටාම ව්‍යසනයකින් උග්‍ර ව්‍යසනයකින් ඒ භාර්යාව ඉදිරිපත් වෙලා මාරාන්තික භාවයකින් බේරාගෙන උට ජීවිතය දුන්නා. මේ රහතන් වහන්සේ මේ සියල්ල දැකලා බැලුවා තමන්ගේ ජීවිතයේ ආයු සංස්කාරය දාම අවසන් එදාම පිරිනිවන් පෑවා. මම මේ දෘෂ්ටාන්තයක් කිව්වේ සංසාරේ බිහිසුණු බව. පින්වතුනි ඒ නිසා අපි කොයිතරම් සෞර්ධව මේ ජීවිතේ මුණ ගැසුණා ඕනතරම් සතුටන් වෙලා බියරු ගැටිලා මුණ ගැහිච්ච වාරත් එහෙම. අද දිවෙන් දිව ගාගෙන ඉන්න අය පරම සතුට වෙලා මුණ ගැහිච්ච වාරේ එහෙම. එහෙම සංසාරේ කාය මොන යුගයක් ප්‍රාර්ථනා කරන්නද? මොන සැපතක් ප්‍රාර්ථනා කරන්නද? මොන සතුටක් වෙනුවෙන් අනුතුරු සිතුම් පැතුම් ගොඩනගන්නද? අනාගත ලෝකයක මොන මැදුරක මොන ජීවිත ලබා මොන පැතුම් මත මොන සහනයක් හඹා යන්නද? ඒ නිසා මේ සසර ගැන කලකිරීමට කාලය. ධර්මය අවබෝධ කරගන්නට කාලය. සංසාර ගමන් මඟ නිමා කරන්නට කාලය. මේ හැම දෙනාද උලාර සීලයක පිහිටීම උතුම් ප්‍රතිපදාව පිහිටුමුනේ ආන් ඒ උදෙසා පින්වතුනි. ඒ නිසා ජාති ජරා මරණ විද්‍යමාන සසරට ගෞතම බුදුරජාණන් වහන්සේ පහළ වෙලා ජාති ජරා මරණ නැසෙන අමා ධර්මයේ දේශනා කළා. ඒ ජාති ජරා මරණ නැසීම වෙනුවෙන් ඒ කාන්තෙන් පින්වතුනි රාග ද්වේෂ මොහ ප්‍රහාණය කරන්නට ඕන. ඒ උදෙසා සක්කාය දිට්ඨි විචිකිච්ඡා සීලබ්බත පරාමාස නැති කරන්නට ඕන. ඒ උදෙසා බුදු සරණ යන්ට ඕන ධම්ම සරණ සංඝ සරණ ලබන්ට ඕන. සත්පුරුෂයාගේ අසුරින් සද්ධර්මස්තමනේ නියෝනිසෝ මනසිකාරය අනුතරම ප්‍රතිපදාවේ ඉක්මෙන්නම ඕන. ආන්නේ ඉක්මීම තමයි මේ සදැහැති ශ්‍රාවක පිරිස අද මේ උතුම් භූමියේදී ලැබුණේ. ඔබේ පැමිණීම දවස පුරාවට උතුම් පැමිණීම. ඔබේ යොමු වීම උතුම් යොමු වීම. ඔබේ සහසංවිධානය උතුම් යොමු වීම. උදේ සිහි කළා වගේ සම්භාවනීය සංඝ රත්නය දකිමින් පෛරුපාපනය කරමින් මේවා හිතන්ට එපා සුළු පපු දේවල් කියනවා. මේවා ආය කවදා ලැබෙයිද කියලා හිතන්න බෑ. ඒ නිසා අපටත් මේ උතුම් ධර්ම ප්‍රචාරය මෙහෙම පැමිණෙමින් අනුග්‍රහ දක්වපු අපේ උත්තර බුදුගල්ලේ ආරණ්‍ය සේනාසනාධිපති ලොකු ස්වාමීන් වහන්සේ ඇතුළු සම්භාවනීය මහා සංඝ රත්නය නිසා ඉතාම පහසුවක් සැලසුණා. ආරක්ෂාවක් සැලසුණා. පියසෙනෙහස ලැබුණා. අපව මේ ගමන් මාර්ගය තුරාවට අවවාදයෙන් අනුශාසනාවෙන් අපට අනුකම්පාවෙන් පිහිට වුණා. ඉතින් ඒ නිසා අපි මේ මොහොතේ විශේෂ වශයෙන් පුණ්‍යානුමෝදනා කරනවා. බුත්තර බුදුගල්ලේ ආරණ්‍ය සේනාසනාධිපති පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට නිරෝගී සුව දීර්ඝායුෂ ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඔබේ ඇසටත් රසබුණක් වෙලා ඔබේ සවනටත් මීඩියාමා දහම් පදයකින් සංග්‍රහ කොට ඒ ලොකු ස්වාමීන් වහන්සේ ලබා දුන් සහයෝගය. ඒ වගේම අපේ බෙලුල්ලේ ආනන්ද සේනාසනාධිපති ලොකු ස්වාමීන් වහන්සේ අසනීප තත්ත්වයේ පසු වුණත් ගල්පේම ලොකු ස්වාමීන් වහන්සේ අතුළු මේ සම්භාවනීය සංඝ රත්නයට නිරෝගී සුවයම දීර්ඝායුෂම පින් බලයෙන් ලැබේවා කියලා අපි ප්‍රාර්ථනා කරමු අනුමෝදන් කරමු. විශේෂයෙන්ම මේ විහාරයේ පින්වත් ලොකු ස්වාමීන් වහන්සේ ශ්‍රී ලංකා බෞද්ධ විහාරස්ථානයේ විහාරාධිපති අමරපුර නිකායේ ඕස්ට්‍රේලියාවේ ප්‍රධාන සංඝනායක බේරුවල සිරි සෝභිත ස්වාමීන් වහන්සේ අපේ සංඝ රත්නයට බොහෝම මෙසිතින් අද ආශිර්වාද කරනවා. ඒ වගේම මේ විහාරස්ථානයේ දායක සභාවේ සභාපති කුබුදු හේරත් මහත්මයා ඇතුළු ඒ
කමිටු සමාජිකාවට සෙත් ප්‍රාර්ථනා කරනවා. ස්වාමීන් වහන්සේලා ධර්මාත්යන් සහ ප්‍රත්‍යපාසුකම් සැපයූ ඒ පසන් ප්‍රනාන්දු මහත්මයා අශෝකා ප්‍රනාන්දු මහත්මිය ඒ වගේම අපට බොහොම පියසෙනෙහසින් සලකන මහාචාර්ය ඒ පරමාහර මැතිතුමායම අම්මා ඇතුළු වේ පවුලේ සියලු දෙනා ඒ වගේම සන්දීප්තිකෝ භාවනා සමිතියේ සමාජිකාවන් සහිතව මිතුරු කළ මේ පින්කමට දෙක ආකාරයෙන් උදව් උපකාර කළ හැම දෙනා ඒ වගේම මේ පින්වත් නන්දිකා මැතිණියම මැතිතුමා ඒ පවුලේ සියලු දෙනා ඒ වගේම මේ පින්කම වෙනුවෙන් වචනයකින් මතයට දීලා මේක මහා සාමූහික සංඝෝපස්ථානය දන්පැන් පූජා කරලා නම් සඳහන් කළ නොකළ සියලු දෙනාම මේ උතුම් පින්කමේ කොටස් කරුවන්. ඒ කොටස ඔබට ලැබෙන්නේ ඒකාන්තයෙන් පින්වතුනි සසරක දුක නිමා කොට නිවන හිමි කරති. එනිසා එහෙම පාරමිතාවක් අපි සියලු දෙනා එකතු වෙලා සම්පාදනය කළා කියලා අපි සතුටටපත් වෙනවා. ඉතින් දැන් මේ උතුම් පින්කම නිමාවටපත් වන මොහොතේදී මම මේ හැම දෙනා වෙනුවෙන් කෙටියෙන් නමුත් පිරිසෝත්‍රයේ කුසල්ඥායනා කරලා හැමෝටම ආශිර්වාද කරලා පුණ්‍යානුමෝදනාව සමග මේ පින්කම නිමාවටපත් කරනවා. හැමෝගේම ජීවිතවලට අමාසුව සැලසේවා, නිරෝගී සුව දීර්ඝායුෂ සම්පත් ලැබේවා, කායික මානසික සහනයෙන් ධර්ම මාර්ගයේ ගමන් කරන්න ලැබේ. ජාති සත්පුරුෂයාගේ අසුර ලැබේවා, සද්ධර්මයේ ශ්‍රවණය වේවා, යෝනිසෝ මනසිකාර්යයේ ළඟ පිහිටාවා. හැමෝගේම ජීවිතවලට මේ උතුම් ධර්මයේ ශාසනයේ අනන්ත ආශිර්වාදය ලැබේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. साधु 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 नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स इतिपिसो भगवा अरहं सम्मा सम्बुद्धो विंजाचरण संपन्नो सुगतो लोकविदो अनुत्तरो पुरिस धम्म सारथी संता देव मनुस्सानं बुद्धो भगवाति स्वाखातो भगवता धम्मो संदिग्धिको अकालिको एहि पस्सिको कनाइको पंचंतं वेदिकम्मो विन्योहीति सुपटिपन्नो भगवतो सावक संघो युपटिपन्नो भगवतो सावक संघो न्यायपटिपन्नो भगवतो सावक संघो सामीचि पटिपन्नो भगवतो सावक संघो यानिनंदंतारि पुरिस युगानि भक्त पुरिस पुंगला एस भगवतो सावक संघो पाहुनियो दाक्षिणेयो अंजलि करणीयो अनंतरं पुण्यक्षेत्रं लोकस्साति एवं बुद्धं सरन्ताहं धम्मं संघं च भिक्खवो भयं वाचं विपन्तं वा लोमहंसो न हिस्सतीति एतेन सञ्चवञ्जेन पातुकं रत्नत्रयम् एतेन सञ्चवञ्जेन पातुकं रत्नत्रयम् एतेन सच्चिवज्जेन पासुतं रत्नत्रयम् करणीयमन्त्रकुशलेन यन्तं सन्तं पदम् अभिसमिञ्च सर्वोजुच सुजुच सुवचो चस्य मृदुवनतिमानि सन्तुष्यकोच सुभयोच अम्बकिञ्चोच सल्लभुकमुन्ति सन्तीन्द्रियोच निपकोच अम्बकम्बो कुलेषु अननुगिन्द्रो न च बुद्धं समाचरे किञ्चेन विन्यो परे उपरमेयं सुखिनो वाकेमिनो
भवन्तु सर्वे सन्ता भवन्तु सुखिताः ये केचिपान भूतस्ते तसावातावरावाननशेषा दीघावाये महान्तावा मज्जिमारस्य कालुकतुला दिक्तावाये वहन्दिक्ताये च दूरे वसन्ति अविदूरे भूतावा सम्भवे शिवा सम्भे सन्ता भवन्तु सुखिताः परोपरन्निकुम्भेत नातिमन्येत कथचिनं कञ्चिद्रारोसना पटिघसंज्ञानान्यमन्यस्य दुःखनित्यैर मातारतामियं पुत्रन्तायुषा एकपुत्रमनुरक्षे एवं सर्वभूतेषु मानसंभावये अपरिमाणं मिथ्यं च सर्वलोकस्मिन् मानसंभावये अपरिमाणं पुण्यं अदोचतिर्यं च असंवादं अवेरं असपक्तं तिष्ठं चरं निसिन्नो वा सयानो मायावतस्य विगतमिद्रो एतं सतिं अधिक्येय ब्रह्ममेतं विहारम् इदमाहोतिं च अनुपगम्य शीलवादस्यनेन सम्पन्नो कामेषु विनय्यकेतं न हि जातु गभ्रसीया पुनरेति एतेन सञ्चवच्चेन सुन्दिते होतु सम्पदा एतेन सञ्चवच्चेन सुन्दिते होतु सम्पदा एतेन सञ्चवच्चेन सुन्दिते होतु सम्पदा सम्भीतियो विवज्जन्तु सद्रोगो विनश्यतु माते भवत्वन्तरायो सुखी दीर्घायुको भवतु सर्वमङ्गलं रक्षन्तु सर्वदेवता सर्वबुद्धानुभावेन सदा स्तुति भवन्तु ते भवतु सर्वमङ्गलं रक्षन्तु सर्वदेवता सर्वसम्मानुभावेन सदा स्तुति भवन्तु ते भवतु सर्वमङ्गलं रक्षन्तु सर्वदेवता सर्वसङ्गानुभावेन सदा स्तुति भवन्तु ते इमिना पुण्यकम्मेन मामे भाग्य समागमो सदं समागमो होतु यावनिम्बानपन्थिया इदं मे पुण्यकम्मं आसवक्खया वहं भूतु सर्वदुःखापमुञ्चतु कायेन वाचा चित्तेन प्रमादेन मया कृतम् अवञ्चयं काममे वन्दे भूरिपन्न तथागत कायेन वाचा चित्तेन प्रमादेन मया कृतम् अवञ्चयं काममे सन्निधिकपालिक कायेन वाचा चित्तेन प्रमादेन मया कृतम् अवञ्चयं काममे संग सुपटिपन्न अनुन्नत साधु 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 පින්වතුනි බැලිකාංකාරයකට මහ වැස්සක් ඇද හැරුණා වගේ සංසාර කතරේ අතරමං අපට ගෞතම බුදුරජාණන් වහන්සේ නිසා
මේ අමා සැනසෙල්ල අද දවසේ උදාපත් වුණා. හැමදෙනාම උදෑසන පටන් මේ මොහොත දක්වාම බොහොම උනන්දුවෙන් උද්‍යෝගයෙන් මහා පාරමී පින්කම් මාලාවක් සිදු කරගත්තා. කෙටියෙන් සිහිපත් කළොත් ධර්ම ප්‍රචාරයේ වැඩම කරපු 19කට ආසන්න සම්භාවනීය මහා සංඝරත්නය මෙම ප්‍රදේශයට ඉතාම උනන්දුවෙන් වඩම්මවාගෙන වාසස්ථාන පහසුකම් සපයාදී දන් පැන් පූජා කොට ඉනිම්මිතුව මෙහෙම උතුම් වැඩසටහනක් සංවිධානය කරගෙන බුදු සිරිපා වියස මලින් පහනින් ආමිසයෙන් පූජා කරමින් ඉනිම්මිතුව උතුම් සීලමය ප්‍රතිපදාවක සීල සමාදානයක යෙදිලා උදෑසන හිමිදිරියේ පටන් මේ මොහොත දක්වාම පින්වතුන්ලා සම්බුද්ධ පූජා පැවැත්වුවා මා දහම් ශ්‍රවණය කළ භාවනා මානසිකාරයේ යෙදුණා. කොටින්ම කියනවා නම් දස සුචරිතයම අද සම්පාදනය වුණා. දස පාරමිතාවම අද සම්පාදනය වුණා. බෝධිපාක්ෂිකාංග සියල්ලම පාහේ සම්පාදනය වුණා. කොටින්ම නිවන් පිණිස පාරමී පුරපු දවසක්. ඒ පාරමිතාව එක්ක මේ ජීවිතයේ සම්පාදනය වී අවසන් වේවි. නැත්නම් ජීවිත දෙක තුනකින් හෝ සම්පාදනය වී අවසන් වේවි. අවසන් වූදා ඔබට මඟඵල නිවන් සුව හිමි වේවි. ඒ අන ගමනට මේ උතුම් පින් පිළිවෙත නැවතත් පාරමිතාවක් වේවා කියලා ප්‍රාර්ථනා කරගන්න. මේ ජනිත කරගත් උදාර උතුම් කුසලය විහාරාධිපති හිමියන් ඒ හාමුදුරුවන් වහන්සේ ඇතුළු සංඝ රත්නයේ නමින් අපවත් වූ සියලුම ස්වාමීන් වහන්සේලාට වැඩම කළ සියලු ස්වාමීන් වහන්සේලාගේ නමින් අපවත් වූ සියලු ස්වාමීන් වහන්සේලා ඒ වගේම මේ උතුම් පින්කම සහ සංවිධානය කරගත් ආදරණීය මේ භවතුන් හැම දෙනාගේම නමින් අභාව ප්‍රාප්ත සියලුම ඥාතීන් හිතවතුන් සිහි කරගන්න ජාමසෝනී ධර්මපරයාය මෙනෙහි කරලා ඔය કોઈ කවුරුත් මේ පින් ලබන්නට කැමති. ඒ නිසා ඒ සියලු දෙනාට මේ කුලාර පින ලැබේවා. සම්දෙවිදු අනුමෝදන් වේවා. වරම් දේව රාජ වරුණුත් අනුමෝදන් වේවා. මේ මහත් දීපේ අධිපති සියලු දෙවියෝ අනුමෝදන් වේවා. ඒ වගේම මේ අය ඉෂ්ට දේවතාවෝ අනුමෝදන් වේවා. නැනනුවන දුන් ගුරු හලකම් දුන් පරම්පරාවේ අය අනුමෝදන් වේවා. ඒ වගේම මේ රටට මේ ජාතියට මෙම ආණ්ඩුවට මේ පරිපාලන ශේෂ්ත්‍රයේ සියලු දෙනාටම මේ ආනිසංස බලයෙන් හිතක් සෙතක් හොඳක් යහපතක් වේවා. සියලු දෙනාටම සියලු සැනසෙලි හිමි වේවා කියලා අපි පුණ්‍යානුමෝදනාව සිද්ධ කරනවා. ආකාසට්ඨා චුම්මට්ඨා දේවානාගා මහිත්‍තිකා පුඤ්ඤන්තං අනුමෝදිत्वा චිරන් රක්ඛන්තු ශාසනං ආකාසට්ඨා චුම්මට්ඨා දේවානාගා මහිත්‍තිකා පුඤ්ඤන්තං අනුමෝදිत्वा චිරන් රක්ඛන්තු දේශනං ආකාසට්ඨා චුම්මට්ඨා දේවානාගා මහින්దికා පුඤ්ඤන්තං අනුමෝදිत्वा චිරන් රක්ඛන්තු ත්වං සදාති ඉදං වූ ඥාතිනම් හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉදං වූ ඥාතිනම් හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉදං වූ ඥාතිනම් හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ එත්තාවතාච අම්මේහි සම්බතං පුඤ්ඤ සම්පදං සම්මේ දේවා අනුමෝදන්තු සබ්බ සම්පatti සිද්ධියා එත්තාවතාච අම්මේහි සම්බතං පුඤ්ඤ සම්පදං සම්මේ භූතා අනුමෝදන්තු සබ්බ සම්පatti සිද්ධියා එත්තාවතාච අම්මේහි සම්බතං පුඤ්ඤ සම්පදං සම්මේ සම්තා අනුමෝදන්තු සබ්බ සම්පatti සිද්ධියා සාධු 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 මහා සංඝරත්නයට පින්වත් ඔබ හැම දෙනාටම විශේෂයෙන් මේ උතුම් ධර්ම ප්‍රචාරක ගමනේ මේ බර්නුවරට පැමිණීම පිණිස අපේ ආරණ්‍ය සේනාසනයේතම පැමිණිලා ආරාධනා කරපු ඒ පින්වත් නන්දිකා මැතිණියම මැතිතුමා සහාය පවුලේ අය මේ උතුම් පින්කම් කමිටුවට එකතු වෙච්ච විශාල පිරිසක් ඉන්නවා. ඒ કોઈ කවුරු මේ පින්කමේ සාඩම්බර වූම හිමිකරුවන් ඔබේම නිවන පතා ඒ සියලු දෙනාටම මේ ආගේ පවුල්වල දූල පුතාලා හැමෝටම ජීවතුන් අතර ඉන්න මව්පියවරුන්ට ඥාති සාලෝහිතයන්ට કોઈ කාටත් මේ හිතාදර පුණ්‍ය ශක්තිය
ඒකාන්තයෙන් ආශිර්වාදයක් කොට අපි පමුණුවනවා. ඒ හැමෝගෙම ජීවිතය සහනෙන් පිරේවා. ඒ හැම දෙනාටම ආය ආයෙත් ධර්ම මාර්ගයේ ගුණ පිරේවා. බියතුරු සසර දික් නොවේවා. මේ උදාර උතුම් පුණ්‍ය මහිමේ පාරමිතාව අපි බෝධිපාක්ෂික අංග සම්පාදනය කොටදී එකම පරියන්කයක සෝවාන් සකදාගාමි අනාගාමි අරහත් මඟඵල නිවන් ලබා දී සසර දුකින් ඔබ එතෙර කෙරේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. සම්මේතියෝ විවඤ්ඤන්තෝ සම්බ රෝගෝ විනස්සතු මාතේ භවන්තරායෝ සුඛී දීඝායුකෝ භව භවතු සම්බ මංගලං රක්ඛන්තු සම්බ දේවතා සම්බ බුද්ධානුභාවේන සම්බ ධම්මානුභාවේන සම්බ සංඝානුභාවේන සදා සුත්ති භවන්තු තේ අභිවාදන සීලිස්ස නිච්ඡං වද්ධා පචායිනෝ චත්තාරෝ ධම්මා වද්ධන්ති ආයුවන්නෝ සුඛං බලං ආයුරාෝග්‍ය සම්පatti සම්බ සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti ඉමිනාතේ සමිද්ධතු ඕකාසවන්තා විකන්ති මයා කතම් පුඤ්ඤං සම්මිනා සාදු සාදු නමෝ නාමේ ආමිනා කතම් පුඤ්ඤං මයං සාදු සාදු අනුමෝදිතම්මා සාදු අනුමෝදනාමි